අපි මේක සෙටප් කළාට පස්සේ අපිට software කීපයක් පේනවා. අපි නිකන් start එකට ගිහිල්ලා Python කියලා type කරාම මෙන්න මෙහෙම software කීපයක් පේනවා. ඒකේ IDLE කියලා එන මේ software එක තමයි open කරනවා. මේක මගේ icon එක හරියට load දුන්නේ නැහැ. මම හිතන්නේ machine එක පොඩක් stuck වෙලා වගේ තියෙනවා. ඒක නිසා වෙන්න ඕනේ. අර සාමාන්‍ය Python වල තියෙන symbol එක තමයි ඒකේ තියෙන්නේ. මෙන්න මේ වගේ logo එකක් තියෙනවා. ඔයාලා Python ගැන දන්නවා ඇති මේක මොකද්ද මේකේ මේ මට මේවා කතන්දර ඔක්කොම දන්නවා ඇතිනේ. මම එතනින් එහාට කෙලින්ම Python වලටම තමයි යන්නේ. හොඳද? දැන් මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මේ පේන්නේ මේකට කියන්නේ සෙල් එක කියලා. ID LD කියන්නේ environment එක මේ development environment එක Python වල පාවිච්චි කරන. හැබැයි මේකෙදී අපි අර සාමාන්‍ය අපි program දැක්කහම දකින්නවනේ මේ button තියෙනවා. එහෙම ගොඩක් ඒවා සාමාන්‍ය program එකක තියෙනවනේ. ඉතින් ඒ වගේ ලස්සන මේ interface design කරලා හදන්න අමාරුයි. නමුත් අපිට programming වල concept එක නැත්නම් programming වල coding ටික කරගන්න පුළුවන් වැඩිපුර ලේසියෙන්. ඒ අතරින් මේ පේන ඉන්ටර්ෆේස් එක මේක අපි දන්නවා අර සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් ලැන්ග්වේජ් එකක් හැමතිස්සෙම ක්‍රියාත්මක වෙද්දී ඉන්න මං ඉන්නවා හොඳයි අපි ප්‍රෝග්‍රෑම් එකක් හැමතිස්සෙම ක්‍රියාත්මක කරද්දී දරුවෝ ඒකේ CPU එකට මේක ගෙනියන්නේ නේද CPU එකට මේ data අරන් යනවා අපිට CPU එක පාවිච්චි කරන්න බෑ ඩිරෙක්ට් හේතුව අපි දන්නේ නැහැ මේ CPU එක කොහොමද ප්‍රොසෙස් කරන්න කියලා මේක ඉන්ස්ට්‍රක්ෂන් එක හැන්ඩල් කරන්න කොහොමද කියන්නේ මේකේ ආකිටෙක්චර් එක මේකේ සැලැස්ම අපි දන්නේ නැහැනේ සැලැස්ම දන්නේ නැති නිසා අපිට CPU එකක් ඩිරෙක්ට් පාවිච්චි කරන්න බෑ අපි හැමතිස්සෙම ඔය Excel එහෙම නැත්නම් PowerPoint ඔය වගේ විවිධ ඇප්ලිකේෂන් හදාපුවා භාවිතා කරලා තමයි මේ CPU එක භාවිතයට ගන්නෙ. එහෙම ඇරෙන්න අපිට CPU එක භාවිතා කරන්න බෑ කෙලින්ම අපි ඒක වැඩ කරන හැටි දන්නේ නැති නිසා. ඉතින් ඒ CPU එකත් එක්කලා අපිට ගනුදෙනු කරන්න පුළුවන් කෙලින්ම CPU එකක දැන් අපි සාමාන්‍ය CPU එක දෙන රිසෝස් විදිහට දන්නව නේද? ALU එකක් තියෙනවා CU එකක් තියෙනවා. arithmetic logic unit එකක් සහ control unit එකක්. ඒතර මේ arithmetic logic unit එක ගත්තාම මේකේ arithmetic part එක වෙනම තියෙනවා logic part එක වෙනම තියෙනවා. ඒ දෙකේදී ඔය කම්ප්ලිමන්ට් කරන්න ඇඩ් කරන ඔය ටික තියෙනවනේ. ඉතින් මෙන්න මේ කියන units arithmetic unit logic unit මේවා පාවිච්චි කරන්න පුළුවන් විදිහට පහසුකම් හදලා තියෙන අපිට තේරුම් ගන්න පුළුවන් එක්තරා ක්‍රමයක් එක්තරා පහසුකමක් අපි කියනවා platform එකක් විදිහට ගන්නත් පුළුවන් මේ ක්‍රමලේඛන භාෂාවක් කියන එක. ක්‍රමලේඛන භාෂාව. පැහැදිලි ඇති. එහෙමනම් මේ ක්‍රමලේඛන භාෂාවක් ඉගෙන ගද්දී මීට කලින් කතා කරලා තියෙනවා ඇති ඔයගොල්ලෝ අර flow chart pseudo code එහෙම කියලා තව කොටස් ටිකක් නේද? එතකොට ඒවල මූලික අදහසක් තියෙන්න වෙනවා Python වල මේ ටික අපි ඉගෙන ගන්න කලින්. ඒක මම චුට්ටක් මතක් කරන්නම් ලොකු වෙලාවක් ගන්න නැතුව. මේ ටික මතක ඇද්ද කියලා බලන්න. ඒකේ අපි ලියන pseudo code එක තමයි මේ විදිහට අපි හදලා ඊට පස්සේ ආයෙ ගන්නෙ. සටහන් වගේක් සමහරට ටීචර් අතින් හම්බ වෙලා ඇති අනිත් එකේ. Python right. මෙන්න මේක අපි බලමු. මෙන්න මේකේ තියෙනවා මේ ටික මොනවද කියලා මම හිතන්නේ මේ වගේ සටහනක් ඔයාලට හම්බෙන්නේ නැති. නැත්තම් ටීචර් අතින් ගෙන්න ටීචර්ට කියලා ගන්න පුළුවන්. මේකෙදි ඔයාලා programming languages වල මූලික දේවල් ටික ඉගෙනගෙන මෙන්න මෙහෙම මේවා ඇඳලා program එකක් හදන්න ඕන විදිහ ගැන අදහසක් අරගෙන ඇති. එතකොට මේක O level IT කරපු අයට නම් කොහොමත් තියෙනවා.
ඒගොල්ලෝ මේක ඉගෙනගෙන ඇතිනේ. හැමදාම අනිවාර්යෙන් ප්‍රෝග්‍රෑමින් පාඩම දිගටම කරනවා නිකුල් හවසරේ මුලදී. right. එතකොට මේ කොටස් ටික ඇරලා තමයි මම දැන් කෙලින්ම Python වලට ඇවිත් තියෙන්නේ. මෙන්න මෙහෙම අපි මේ ලියන එක සූඩෝ කෝඩ් එකකට පෙරළුවානේ. මේ සූඩෝ කෝඩ් එක තමයි ඊට පස්සේ අපි O level වලදී නම් Pascal වලනොත් A level වලදී Python වලිනුත් පාවිච්චි කරන්නේ. ඉතින් මේකෙදි දැනගන්න ඕන මේ සූඩෝ කෝඩ් එකක් අපි ප්‍රෝග්‍රෑම් කෝඩ් එකක් බවට පත් කරද්දී දැනගන්න ඕන Python වල තියෙන rules ටිකක් තමයි කතා කරන්න හදන්නේ. හරි? Python වල තියෙන rules ටිකක් කතා කරන්න හදන්නේ. එතකොට මේකේ අවශ්‍ය කරන ඒවා මෙහෙමිට සටහන් කරගන්න මම විශේෂයෙන් වෙන වෙනම කී ඉන්නේ නැහැ මේක සටහන් කරන්න මෙහෙම කියලා. හරි. අපි එමුනම් යම් කොටසින් කොටස බලමු. දැන් මේ පේන ඉන්ටර්ෆේස් එකට අපි කියන්නේ සෙල් එකක් කියලා. Python වල පාවිච්චි කරන මූලිකම අතුරු මුහුණතක් අපිට පේන්න තියෙන ඉන්ටර්ෆේස් එකක් තමයි මේක. මේකේ මේ තියෙන කර්සර් එක දැන් තියෙන තැන තියෙන්නේ. අපි මෙතන ලියන ඕනම කමාන්ඩ් එකක් අපි enter press කරපු ගමන් එහෙම නැත්නම් මේක ඉස්සරහට ගෙනියන්න කියලා අපි enter button එකකින් කියන්නේ සාමාන්‍යයෙන් enter press කරපු ගමන් ඒක execute වෙනවා. එහෙම නැත්නම් ක්‍රියාත්මක වෙනවා කියන එක ඔයාලා මතක තියාගන්න. හැබැයි පුතේ මේක දැන් අපි එක වැඩසටහනක් විවෘත කරලා තියෙන්නේ. අපි මේකෙන් වැඩසටහනක් විවෘත කරලා තියෙන්නේ. ඒක නිසා මේ වැඩසටහන ආපහු ක්ලෝස් කරනකම් RAM එක temporary files හදාගෙන එහෙම නැත්නම් RAM එකේ ඉඩ වෙන් කරලා තියෙනවා මේ සෙල් එක කියන උප වැඩසටහනට. එතකොට ඒක ඇතුලේ අපි මේ වෙලාවේ ක්‍රියාත්මක කරන හැමදේම නැවත මේක ආපහු ක්ලෝස් කරනකම් තියෙනවා. උදාහරණයක් අපි බලමු. මම මේකේ සාමාන්‍ය සංඛ්‍යාවක් නිකන් සටහන් කරලා ක්‍රියාත්මක කරලා බලනවා. අපිට පුළුවන් අගයන් දෙකක් මේ විදිහට කෙලින්ම එකතු කරලා ගන්න. සාමාන්‍ය කැල්කියුලේටර් එකක් වගේ වැඩ කරනවා. නේද? බෙදීමක් සිද්ධ කරන්නත් පුළුවන්. එතකොට එහෙම බලද්දී හරිම සරලයි. කිසිම දැන් අපි ප්‍රෝග්‍රෑම් ලියද්දි ගොඩක් ඒවා කරනවා මේ Pascal වගේ පාවිච්චි කරන අවස්ථාවලදී. නමුත් Python වල එහෙම ලොකු දේවල් කරන්නේ නැහැ. ඒක හරි ලේසියෙන් ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේවා අපි මේ පාවිච්චි කරන දේවල් දැන් ඔයාලා සාමාන්‍ය දන්නේවම තමයි 45 විශාලයිද 5 true ඒ ලකුණු යොදන හැටි දන්නවනේ නේද මෙන්න මෙහෙම යොදන සලකුණු එකතු කිරීම අඩු කිරීම මේ වගේ ඒවා අපි සාමාන්‍යයෙන් කියනවා ඔපරේටර්ස් කියලා නේද කාරක මෙන්න මේ කාරක කිහිපයක් තියෙනවා එතනින් ඔයාලට මේ මූලික දේවල් මේ ටික නම් මං හිතන්නේ ලොකු දෙයක් නෙවෙයි එතනින් අපි පාවිච්චි කරන කාරක මුලින්ම අපි Python වල භාවිතා කරන විශේෂයෙන් තියෙන කාරක කිහිපයක් මතක තියාගමු. මේ ටික එච්චර ලොකු දේවල් නෙවෙයිනේ සාමාන්‍යයෙන් අපි දන්නවා මේ තරුව තියෙන ගුණ කිරීමට මේ විදිහට තියෙන ඇල ඉරක් බෙදීමට තියෙන්නේ. මේ ටික මතක දන්න දේවල්. උදේ මේකේ විශේෂයෙන් අපි කාරක වලදී මතක තියාගන්න ඕනේ. මෙන්න මේ වගේ අවස්ථා. මම මෙහෙම අගයක් දීලා බෙදීමේ දෙකක් සමග 5 කියලා සටහන් කරනවා. දැන් සාමාන්‍යයෙන් අපි 58 බෙදීම 5 කිව්වොත් එහෙම 11.6ක් එන්න ඕන. හැබැයි 58ට බෙදීමේ දෙකක් 5 කියලා දුන්නොත් 11යි එන්නේ. ඒක ඔයාලට මතක නම් නැත්නම් මේකට කියනවා අපි මෙහෙම බෙදීමේ දෙකක් පාවිච්චි කරනකොට මොඩියුලේට් කරනවා කියලා. ඒ කියන්නේ බෙදුනහම පූර්ණ සංඛ්‍යාව පමණක් බෙදෙන පූර්ණ සංඛ්‍යාව පමණක් ප්‍රතිදානයේ විදිහට පෙන්වන අවස්ථාව. හරි? මතක තියාගන්න දශම ස්ථාන සලකන්නේ නැහැ. බෙදුවාම බෙදෙන පූර්ණ ගණන විතරයි දෙන්නේ. දැන් 3 බෙදුවොත් 2කින් 3ට 2 ඒවා 1.5ක් එනවනේ. නමුත් 3 බෙදීමේ දෙකක් 2යි කියලා දුන්නොත් 1 විතරයි එන්නේ අර දශම 5. ඒ කියන්නේ දශම ගණන් නොසලකා හරිනවා. ඔන්න ඕක විශේෂයෙන් මතක තියාගන්න. ඊළඟට ඒකෙම අනිත් පැත්ත තියෙනවා 3 100ට ලකුණු 2. එතකොට එකක් ආවේ ඒ බෙදීම නෙමෙයි නමුත් මෙතන සිද්ධ වුණේ දැන් 58 100ට ලකුණ 5 දුන්නොත් එහෙනම් මම කලින් දීපු එක උත්තරේ එතකොට 3යි කියලා එන්නේ
මේ වෙන්නේ බෙදුනහම ඉතිරි ගාන. දැන් 5 බෙදුවොත් එහෙම සාමාන්‍යයෙන් 4න් ඉතිරි 1යිනේ. ඒක එතකොට අපි 5 බෙදුමු 2කින්. 5 බෙදීම 2. 2යි ඉතිරි 1යි. 2යි ඉතිරි 1යි. එතකොට 5 අපි 2කින් බෙදුවොත් එහෙම 2යි ඉතිරි ගාන පෙන්වන්නේ නැහැ මේ කියන පූර්ණ සංඛ්‍යා බෙදීම. නිකිල බෙදීම. ඒ වගේම 5 100ට ලකුණ 2යි කිව්වොත් එහෙම උත්තරේ 1යි. ඒ කියන්නේ ඉතිරි ගාන පෙන්වන්නේ. එහෙනම් ඔන්න මම විශේෂයෙන් මතක් කළේ මෙන්න මේ බෙදීම දෙකක් තියෙන ඔපරේටර් එකයි. ඒක පූර්ණ සංඛ්‍යා බෙදීම සහ 100ට ලකුණ කියන්නේ පූර්ණ සංඛ්‍යා බෙදුවහම බෙදෙන ගාන. බෙදීම දෙකකින් කරන්නේ පූර්ණ සංඛ්‍යා බෙදුවහම ඉතිරි ගාන පෙන්වනවා. ඉතිරි ගාන පෙන්වන දැන් අපිට ඉරට්ටි සංඛ්‍යාවද දොඩ සංඛ්‍යාවද කියලා හොයාගන්න 79 බෙදීම 2. සෝරි. අපිට ඉතිරි ගාන හොයාගන්න වෙන්නේ මෙතනින් නේද? මම පටලලා කිව්වද කොහෙද නේද? බෙදෙන ගාන පෙන්වනවා බෙදීම දෙකක් ගැහුවාම ඉතිරි ගාන පෙන්වනවා ප්‍රතිශත ලකුණ ගැහුවාම. ඒක පොඩ්ඩක් සටහන් කරගන්න පැහැදිලිව මතක තියාගන්න. දැන් මෙන්න මේ ටික ඔයාලට අර දීලා තිබ්බ නැත්තම් මේ සටහන මම දැන් ඔයාලට හම්බෙලා නැත්තම් මේ සටහන මම ලැබෙන්න සලස්වන්නම්. එතකොට මේකේ මේ ඔපරේටර්ස් ටික තියෙනවා. මම මේ භාෂාවේ මූලික දේවල් ඔයාලට පේන්නේ නැහැ ස්ක්‍රීන් එකනේ. මේකේ අපි ක්‍රමලේඛන භාෂාවල මූලික විස්තර ටික එහෙම තියෙනවා. ඒවා කතා කළේ නැහැ. තීර ටිකක් ඒ ටික ඔයාලට තනියෙන් උනත් බලා ගන්න පුළුවන් නේ. මෙන්න මේකේ ඔපරේටර්ස් පාවිච්චි කරන ටික තිබුණා ලොකු ලිස්ට් එකක්. මට දැන් පාට තියෙන ප්ලේස් එක මතක නැහැ. ඒක මතක තියාගන්න මම මේ කියන ඔපරේටර්ස් ටික විශේෂයෙන් මතක තියාගන්න බලන්න. right. ඊළඟට දරුවෝ අපි තව එකක් පාවිච්චි කරනවා විශේෂ අවස්ථාවක්. බෙදීම දෙකයි ප්‍රතිශත ලකුණයි ඕන විශේෂ අවස්ථාවක් කියලා කිව්වා. තව එකක් තමයි තරු දෙකක් පාවිච්චි කරනවා. මේක හිතා ගන්න පුළුවන් දෙකේ තුන්වෙනි බලය හැදිලා තියෙන්නේ නේ. 2 ස්ටාර් ස්ටාර් 3 කියලා ගහම ස්ටාර් මාක් දෙකක් නැත්නම් ගුණ කිරීම ලකුණු දෙකක් ගහලා තව ආගයක් දුන්නා මේකේ බලය හම්බ වෙනවා. දැන් 10 23 වෙනි බලය. මේ වගේ ගන්න පුළුවන්. පැහැදිලිද? ඒක තව එකක්. එතකොට තරු ලකුණු දෙකකින් අපිට ගුණාකාර මේ වර්ග සංඛ්‍යා බලයේ සංඛ්‍යාව බලය නිරූපණය කරන්න පුළුවන්. වර්ග සංඛ්‍යාවක් හරි බලයක් ගන්න පුළුවන් කියන එක මතක තියාගන්න. ඊට පස්සේ මෙතනින් හුඟක් වෙලා මේ මූලික මට්ටමේ තියෙන මේ සාමාන්‍ය ගණිත මේ අපි කියන්නේ බීජ ගණිතයේ භාවිතා කරන කාරක ටික ඉවර වෙනවා. තව මූලිකව මම අතහැරලා කළේ ඈ පැහැදිලි ඇති නේද? ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන කාරක ටික අයින් කළා තමයි මම මේ ටික මතක් කරගෙන ගියේ. විශේෂ අවස්ථා ටික විතරයි කළේ. ඊට පස්සේ අපි යමු ඊළඟ කොටසට. අපි මෙන්න මේකට උත්තරේ හොයන්න පුළුවන් බලමු. 5 මේක බෙදීමේ ලකුණ නෙවෙයි මේක එන්ටර් බටන් එකට උඩින් තියෙන කී එකක්. එතන අර සර් පොඩ්ඩක් මේ සර්ට දාන්න ඕන මෙසේජ් එකක් මට එවලා තියෙනවා පොඩ්ඩක් තේරුනේ නැහැ කියලා මේ කලින් චුට්ට මේ දරුවෙක් එවලා තියෙන සර්ට යවන්න ඕනේ මට එවලා තියෙනවා. ඒ කියන්නේ මම තවත් මුලේ ටිකක් සරලව කරන්න ඕන කියන අදහස ඇත්තේ නේද? ටිකක් එහෙම වෙන්නේ නැති. හොඳයි. එහෙනම් හරි. ආයි අපි මුලට යමු. ටිකක් හිමිහිට යමු. මම අරකේ තියරි ටික නොකලට කමක් නැහැනේ නේද මේ programming languages ගැන තියරි කළොත් එහෙම අපිට Python කරන්න හම්බ වෙන්නේ නැති හින්දා ඒ ටික මෙයාලට මම කතා නොකර ඉන්නවා. හරි. මම ආයි මෙයාලා කිව්වේ මේ Python ඉගෙන කරපු කියලා තමයි කොහොමද කිව්වේ නා. Python එක කරමු කිව්වේ. හරි. හොඳයි. අපි ආයි පාරක් යමු මුලට එහෙමනම්. මම Python වල කතා කරේ පුතේ දැන් අපි මෙතන මේ මම සෙල් එක උන රීස්ටාර්ට් කළා. ඒ කියන්නේ දැන් අලුත් සෙල් එකකට මාරු වෙලා තියෙන්නේ. මම ක්ලෝස් කරලාම ගන්නද නැත්තම්. මුලටම එන්නම් මේක මොකක්ද කියලා මම පැහැදිලි කරේ නෑ.
දැන් ඔයාලට මේ පේන්නේ Python වල සෙල් එක කියලා අපි සාමාන්‍යයෙන් හඳුන්වන අදහස. ඒ කියන්නේ Python ප්‍රෝග්‍රෑම් ක්‍රියාත්මක කරන විදිය. ඒක තාම තේරුන්නේ නැහැ කියපු නිසා මම ආයෙත් සරල කරන්න පොඩ්ඩක් මුලට එන්නම්. මේ මොකද්ද වෙන්නේ කියලා කීප දෙනෙක්ට නොතේරුන නිසා. පුතේ මේ අපි කරන්නේ සාමාන්‍ය විදිහට සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දී මොකද කරන්නේ ඒකේ කෝඩ් එකක් සෝස් කෝඩ් එක කියලා කියන්නේ හරකේතේ එහෙම නැත්නම් සෝස් කෝඩ් එකක් අපි ලියලා ඒක පරිගණක සකසනයට යවන්න කලින් පරිවර්තනය කරනවා යන්ත්‍ර භාෂාවට තේරෙන්න. මොකද පරිගණකේ ක්‍රියාත්මක වෙන්නේ එක බිඳුව අවස්ථාවලින්නේ. එහෙනම් අපි ඒකට කියනවා මැෂින් ලැන්ග්වේජ් නැත්නම් යන්ත්‍ර භාෂාව. මෙන්න මේකට යන්න කලින් මේක පරිවර්තනය කිරීමක් එහෙම නැත්නම් ට්‍රාන්ස්ලේට් කිරීමක් සිද්ධ කරනවා. මේ පරිවර්තනය කරන්ද පාවිච්චි කරන පරිවර්තකලා දෙන්නෙක් ඉන්නවා කියලා අහලා තියෙනවා ඇති සමහර විට. එක්කෙනෙක් තමයි සම්පාදක නැත්නම් කම්පයිලර්. අනිත් එක අර්ථ වින්‍යාසක කියලා කියනවා ඉන්ටර්ප්‍රිටර්. මෙන්න මේකේ අර්ථ වින්‍යාසක කියන ට්‍රාන්ස්ලේටර් අපි ලියන කේතයක් අපි ලියන යම්කිසි ප්‍රකාශනයක් සූඩෝ කෝඩ් එකක් හා සමාන යම් ප්‍රකාශනයක් පරිගණක සකසනයට CPU එකට තේරුම් ගන්න පුළුවන් විදිහට පරිවර්තනය කරලා දෙන ඒ වලින් අර්ථ වින්‍යාසක එහෙම නැත්නම් ඉන්ටර්ප්‍රිටර් හැමතිස්සෙම පේලියෙන් පේලිය එවෙලෙම ක්‍රියාත්මක කරනවා. ඒ කියන්නේ එවෙලෙම එයා සකස් කරලා පිළිතුරු ප්‍රතිදානෙ ලබා ගන්නවා. නැත්නම් ඒ ප්‍රතිදානෙ මේ සකස් කරනවා කොහොම හරි. මෙන්න මේ විදිහේ ප්‍රෝග්‍රෑම් ලැන්ග්වේජ් එකක් තමයි අපි මේ පාවිච්චි කරන Python කියලා කියන්නේ. මම දැන් Python විතරයි සබ්ජෙක්ට් එකට ගන්නෙ. හරිද? නැත්නම් තව ගොඩක් ඒවා තියෙනවා. Python වලින් අපි ලියද්දී මේ සෙල් එකේ එයා මොකද කරන්නේ? ඒ ලියන හැම පේලියක්ම එවෙලෙම සකසනයට යවලා පිළිතුර ලබා ගන්නවා. අපි ආන් එහෙම පිළිතුරු ලබා ගන්න අවස්ථා තමයි කලින් බැලුවේ. සකසනයට යවලා පිළිතුරු ගන්න අවස්ථා ටික. එතකොට මේ සෙල් එක අපි පාවිච්චි කරපු ඒකේ පුතේ මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ. මේකේ කොපිරයිට් වම් කතාවක් තියෙනවා. මේ ඊතල තුනක් එක්කලා තියෙනවනේ. ඒ කියන්නේ මට මෙතන සෝස් කෝඩ් එක මගේ තියෙන කේතේ ලියන්න පුළුවන්. මගේ මේ අර සූඩෝ කෝඩ් එක වගේ මට අදාළ කරන කේතේ මෙතන මට ලියන්න පුළුවන්. ලිව්වහම ඒකේ ප්‍රතිදානයක් තියෙනවා නම් පහලින් ඒක නිරූපණය වෙනවා. හරි. දැන් මම මෙහෙම ගහන්නම්කෝ. මං කෙලින්ම අගයක් විතරක් ගහනවා. මම නම ගහනවා මගේ. මගේ නම ටයිප් කරනවා මෙතන. මෙහෙම නම ටයිප් කරාම මේකේ මොකුත් සකස් කරන්න දෙයක් නැහැ මෙයාට. නම ටයිප් කළා විතරයි. ඊට පස්සේ ඒක එන්ටර් කළාම මොකුත් කරන්න දෙයක් නැහැනේ. ඒක කියනවා මේක ඩිෆයින් කරලත් නැහැ මොකුත් නැහැ. නිකන් නමක් ටයිප් කරලා විතරයි තියෙන්නේ. ඒතකොට මෙයා මේක සකසනේට ගියාට මොනව කරන්නද? එයා දන්නේ නැහැ. පැහැදිලිව කියනවා මේකේ එරර් එකක් තියෙනවා. මෙහෙම මම කරන්න දෙයක් දන්නේ නැහැ කියලා. මං නමුත් අගයක් ගහනවා. දැන් ඔයාලා 2021 විභාගෙ ලියන්නේ. එයා ඒක ඉලක්කමක් හින්දා බාරගෙන ඒකේ ප්‍රතිදානෙ යටින් මට එළියට දෙනවා. මේ යටින් තියෙන අපිට මේකේ ප්‍රතිදානෙ පේන අවස්ථාව. අපි Python ෆයිල් එක වැඩ කරන්න ඕනේ. නමුත් ෆයිල් එක වැඩ කරද්දි ටිකක් ඒවා සේව් කර කර ඕපන් කර කර පෙන්වන්න වෙලා යන නිසා තමයි මම මේ දැන්ට සෙල් එක මූලික දේවල් ටිකට පාවිච්චි කරන්නේ ආරම්භයක් විදිහට. හරි. ඒතකොට මේකේ මම ගහපු සැනින් මට පිළිතුරු පහලින් පෙන්නනවා. අගයක් දීපු ගම. ඉතින් කරන්න දෙයක් නැත්තම් මේකට එයා ඒ අගේ හැමෝම පෙන්නනවා. 25යි කියලා එන්ටර් කරාම 25 පෙන්නනවා. මම 20 21 කියලා කලින් ගහුවා ඒකේ හැමෝම පෙන්නනවා. අපි මේකට කරන්න යම්කිසි කාරකයක් එහෙම නැත්තම් ඔපරේටර් එකක් කාරක කියනවා දන්නව නේද? කියන්නේ එකතු කරන්න අඩු කරන්න වගේ කාරකයක් එක්කලා විධානයක් ලබා දුන්නොත් දැන් ඔයාලා සූඩෝ කෝඩ් කතා කරද්දී මතක නම් ඒකේ තියෙනවා ඒකේ තියෙනවා සූඩෝ කෝඩ් වල මම හිතන්නේ හරි මතක ඇති. අපි ලියන එකේ මෙන්න මෙහෙම දැන් පැස්කල් කෝඩ් මේ ෆ්ලෝ චාර්ට් එකක් තිබ්බොත් එහෙම මේකේ තියෙන මේ අභ්‍යන්තර කාරණා ටිකනේ අපි සූඩෝ කෝඩ් එකට ගන්න පිළිවෙලට නේද? x සමානයි මෙහෙම කියලා තියෙනවා. max ඊළඟ මේක එකතු කිරීම අඩු කිරීම ඇති. මෙතන j සමානයි j ධන 1. අන්න ඒ කියන කාරණා අපි මොනවා හරි සකස් කිරීම කරනවා මේ හැම ක්‍රියාවලියක් ඇතුළෙම නේද? ඒ කියන සකස් කිරීම වලට යොදා ගන්න මේ i සමානයි i ධන 1යි මේ බෙදීම්, ಗುಣ කිරීම, තර්ක කිරීම මේ වගේ අන්න එහෙම යොදා ගන්න කාරක ටික
අපි සර්ච් කළොත් එහෙම ඔයාලට මේක හොයාගන්න පුළුවන් ඕන තරම් තියෙනවා. Python operators කියලා බැලුවොත් එහෙම images වල මේ කියන operator හොයාගන්න පුළුවන්. ලොකු list එකක් තියෙනවා. මෙන්න මේ image එක ගොඩක් හොඳයි. Python operator. මෙන්න මේ කියන sign ඒ කියන්නේ මේ කියන සලකුණු ඇතුළත් කරාම අපිට පුළුවන් විවිධ විදිහේ සැකසුම් වලට ලක් කරගන්න අපි දාන ආදාන නැත්නම් ඒ දාන විධානයේ තියෙන දෙපැත්තේ තියෙන දේවල්. අපි අරකෙදි බැලුවා වගේ මේ යම්කිසි ප්‍රකාශනයක් සකස් කරගන්න තමයි සැකසුමක් කරන හැටි තමයි මේ බලන්නේ. එතකොට අපි ටිකක් ඉස්සරහින් පටන් ගත්ත එක හරිය. කෙලින්ම මම ඔපරේටර්ස් වලට ගියා. අපි ඊට පස්සේ විචල්යව කතා කරමු. නමුත් අපි මුලින් ඔපරේටර් කියන එක තේරුම් ගමු. මොකද මේකේ අර සාමාන්‍ය වලට පැස්කල් එක මතක නම් පැස්කල් වල අපි ගොඩක් කේත ලිව්වා. පැස්කල් කරපු ඇයට විතරක් මේක මතක් වෙයි. පැස්කල් පාවිච්චි කරද්දි මුලින්ම ලියලා තියෙනවා ප්‍රෝග්‍රෑම් කියලා එකක් ලියන්න උනා නේද? දැන් මේකේ ඒව නැහැනේ. ප්‍රෝග්‍රෑම් කියලා මෙතන නමක් ලිව්වා. ඊට පස්සේ සෙමිකෝලන් දැම්මා ඔහොම. ඔහොම ගොඩක් ඒවා කරානේ. ඊට පස්සේ ආයි මෙතන begin කියලා එකක් තියෙනවා. ආයි end කියලා එකක් තියෙනවා. ඒකෙ තිතක් තියෙනවා. මෙතන වා කියලා දාලා variable හදන්න උනා. ඔහොම එක එක ඒවා ලිව්වා variable හැදුවා. ත්‍රිත් දෙකක් දැම්මා integer ලිව්වා. මෙහෙම ගොඩක් ඒවා ලියන්න තිබ්බා මේ Pascal program එකේ. දැන් මේකේ එහෙම ඒවා නැති හින්දා තමයි මේ මොනවා කියනවද කියලා එකපාරට තේරෙන්නේ නැතුව ඇත්තේ. ඔව් ඇත්ත. එහෙම ඒවා මේකේ නෑ. මේක හරි සරලයි. මේක ඊට වඩා හරිම ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම ලේඛන භාෂාවක්. මේ Pascal Python ඇරුණාම තව ක්‍රම ලේඛන භාෂා ගොඩක් තියෙනවා. මේ වගේ අලුතෙන් හදපු Google එකේ එහෙම Go කියලා එකක් එහෙම අහලා තියෙනවද දන්නේ. ඒ වගේ තව ගොඩක් ක්‍රම ලේඛන භාෂා තියෙනවා. අපි ඉතින් දැන් කෙලින්ම මෙතනට එමු. නැත්තම් වෙලාව යනවා ගොඩක් කරන්න හම්බ වෙන්නේ නැහැ. මෙතනදී අපි කතා කරන්නේ දැන් මේ දෙන ඉලක්කම් හරි අගයන් මොනවා හරි කෙලින්ම සකස් කරලා ගන්න ප්‍රතිදානය ලැබෙන හැටි. ඉතින් බොහොම සරලව එක දාන දෙක කියලා දුන්නොත් මෙතන අගයක් විතරක් නිකන් දුන්නොත් එක කියලා නිකන් දුන්නොත් එක ප්‍රතිදානයට ලැබෙනවා. එක දාන දෙකයි කියලා දුන්නොත් ඒක එකතුව ප්‍රතිදානයට ලැබෙනවා 3යි කියලා. නේ? එතකොට 3 අඩු කිරීම දෙක කියලා දුන්නොත් උත්තරේ එකයි කියලා හම්බ වෙනවා. මේවා සරලයිනේ මූලික මට්ටමේනේ 5 වරක් 6 ඕනනම් 5 තරුව 6. ඒවා දන්නවා ඇති මං හිතන්නේ. ඒවා නොදන්නව වෙන්න බෑ. තරුව තමයි ගුණ කිරීමට තියෙන්නේ කියලා. නේද? 25 බෙදීම 5. 5.0යි. මෙන්න මෙතනදී ඔයාලට මතක ඇතිද? මතක තියෙනවද? දන්නවද? අර සංඛ්‍යා අපි අගයන් ඉලක්කම් නිරූපණය කරද්දී පාවිච්චි කරන අගයන් දෙකක් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි තාත්වික සංඛ්‍යා කියලා කියන දශම නැත්නම් භාග තියෙන අවස්ථාව. තාත්වික සංඛ්‍යා කියලා කියන. එතකොට 1.0 ඔය වගේ දශම ගණන් වලින් යන්නේ. එහෙම නැත්නම් අපි කියනවා පූර්ණ සංඛ්‍යා නැත්නම් නිකිල කියලා. නේද? නිකිල කියන වචනේ පාවිච්චි කරන්නේ. මෙහෙම අගයන් දෙකක් තියෙනවා. පුතේ පරිගණක වැඩ කරද්දී ඔයාලට මතකද අපි බයිනරි නම්බර් සිස්ටම් ගැන එහෙම ඉගෙන ගන්න අවස්ථාවේදී ඩෙසිමල් ප්ලේසස් නැත්නම් ඉපිලෙන ලක්ෂ සංඛ්‍යා කියලා දශම ස්ථාන තියෙනවා වෙනම කතා කරා. පුතේ මේ පරිගණක නිකිල සහ රියල් නම්බර්ස් නැත්නම් තාත්වික සංඛ්‍යා නිරූපණය කරන්නේ මෙතඩ්ස් දෙකකට. ඒ කියන්නේ ටෙක්නික් දෙකකට තමයි යා මේවා සේව් කරගන්නේ. ෆ්ලෝටින් පොයින්ට් කියලා වෙනම යනවා මේ ඉපිලෙන ලක්ෂ කියලා තාත්වික සංඛ්‍යාවලට. ඒ ක්‍රමේදී නිකිල නිරූපණය කරන ක්‍රමේ සාමාන්‍ය බයිනරි ක්‍රමේ. ඒක නිසා පරිගණක සකස් කරද්දී විශේෂයෙන් අපි මතක තියාගන්න ඕන නිකිල සහ පූර්ණ සංඛ්‍යා නැත්නම් තාත්වික සංඛ්‍යා කියලා දෙකක් අපිට දකින්න පුළුවන්. හොඳද? ඒ අවස්ථා දෙක තමයි මෙතනදී මම පෙන්නුවේ. 25 බෙදීම 5 කිව්වහම මේක දශම එන. ඒ කියන්නේ භාගය එන්න පුළුවන් පූර්ණ සංඛ්‍යාවක්. අනිවාර්යෙන් බෙදීමකදී භාගය එන්න පුළුවන් නේ. දැන් මේක නම් භාගයක් නැහැ. 25 බෙදීම 7 වගේ දුන්නොත් මේ දශම ස්ථාන ගොඩාක් එනවා. ඒ කියන්නේ අර ඉතිරි වෙන ගාන ගොඩාක් බෙදි බෙදි යනවා. ඉතින් මේ සංඛ්‍යා නිරූපණය එක විදිහක් ඉඳලා ප්‍රතිදානය දෙන්නේ රියල් නම්බර් එකකින්. අපි විශේෂයෙන් ওই ටික දන්න හින්දා මම මතක් කළේ මෙතනදී 25 බෙදීමේ දෙකක් 7 කියලා දුන්නාම පූර්ණ සංඛ්‍යාවල ගණනය කිරීම විතරක් කරනවා කියලා. මේකෙදි තාත්වික සංඛ්‍යාවල ගණනය කිරීම කරනවා. මෙතනදී නිකිලවල විතරක් ගණනය කිරීම කරනවා. අර දශම කොටස අතහැරලා දාලා තියෙනවා. කෙලිම 3 විතරයි උත්තරේට ආවේ. එහෙම ඉතිරි වෙන ගාණක් තියෙනවනේ. දැන් 25 7ෙන් බෙදුවාම 7 වරක් 3 21
එකයි එතනින් ඉතිරි වෙන්නේ නේද? ඒ ඉතිරි වෙනවා ඒක ආයි පාරක් බෙදාගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අපි පූර්ණ සංඛ්‍යා බෙදුවාම 25 බෙදුනහම එන ඉතිරි ගාන 25 7න් බෙදුවාම එන ඉතිරි ගාන 4යි 21යි ඉතිරි 4යි. මෙන්න මේ ප්‍රතිශත ලකුණෙන් බෙදුවොත් එහෙම මේක ප්‍රතිශත නෙමෙයි කියන්න මම මේ මතක් කළේ 25 ප්‍රතිශතය නෙමෙයි මේක ඔපරේටර් එකක්. ප්‍රතිශත ලකුණ කියන්නේ ඔපරේටර් එකක්. එයා පූර්ණ සංඛ්‍යාව බෙදලා ප්‍රතිදානය අරන් දෙනවා ඉතිරි වෙච්ච ගාන. මෙතනදි වෙන්නේ බෙදුන ගාන. මේක මොඩියුලේටර් සහ ඩිවිෂන් එක අර ඩිවයිඩ් එක විදිහට අපි සාමාන්‍යයෙන් ගන්න පූර්ණ සංඛ්‍යාවල. හරි. මේක ඉතිරි ගාන මේක මොඩියුලේටර් එක නේද? මේ ප්‍රතිශත ලකුණ තමයි ඉතිරි ගාන දෙන්නේ කියලා මතක තියාගන්න. බෙදීම දෙකක් බෙදෙන ගාන වලට හොයලා දෙනවා පූර්ණ සංඛ්‍යාවල. හරි. ඔක මතක තියාගන්න ඕන එකක්. එච්චරයි. ඒක දෙන්න පුළුවන් සමහර තැන්වලදී ගොඩක් අහනවා නෙමෙයි. සමහර තැන්වල තියෙන්න පුළුවන්. ඊට පස්සේ මම කතා කළේ අනිත් එක තරු දෙකක් යොදන අවස්ථාව. තරු දෙකක් යෙදුවොත් එහෙම අපිට බලය කියන අගේ බලය අවස්ථාවක් පෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ අර ඒවා එහෙම ඕනේ නැහැ කියලා හිතනවා. දැන් 2 5 වෙනි බලය. එහෙම ඕනේ කියලා හිතන්න. 2 5 කීයද? නේද? 2 6 64 එන්නේ. අනක 32යි. 2 10 1024යි නේ. අපි මේක ඕනනම් ගහලා බලමු අරකින්. එතකොට මෙතන 2 තරු දෙකක් 10. 2 10 වෙනි බලය. ඒ කියන්නේ 1024ක් එන්න ඕනේ. ඔය 2 6 වෙනි බලය 64යි. මේ වගේ. 3 දෙවෙනි බලය 9යි. මෙහෙම බලය හදා ගන්න ඕන නම් තරු දෙකක් පාවිච්චි කරලා ගත්ත හැකි. දැන් අපිට හිතන්න අර මේ ප්‍රකාශනයක් තියෙනවා 25R වල එකක් වගේ එකක් නේද? එහෙනම් 2 ගුණ කිරීම 22 බෙදීම 7 5 වලට ඊට පස්සේ ගුණ කිරීම R වලට එනවා අගයක්. ඒක අපි දාමු 14යි කියලා. එතකොට මෙහෙම උත්තරේ එනවනේ. එතකොට ඒකේ වර්ගය යාලා තිබ්බොත් 5R වර්ගය වගේ තිබ්බොත් 22 බෙදීම 7 7 ගුණ කිරීම R වලට අපි දාමු 7 ඒකේ වර්ගය. එතකොට මෙන්න මෙහෙම ප්‍රකාශනය ගොඩනගා ගන්න අපිට පුළුවන් වෙන්න ඕනේ. මේක බැලුවහම එකපාරට තේරෙන්න ඕන මොකක්ද ඒ කළේ කියලා. එතකොට මෙයා සකස් කරද්දී මෙහෙම ඔපරේටර්ස් කීපයක් පාවිච්චි කරලා ඒ ඔපරේටර් වලට දෙන අනුපිළිවෙලකුත් තියෙනවා. ඒ කියන්නේ යාට කලින් සකස් කරන්නේ මොකක්ද කියලා අපි ටිකක් සැලකිල්ලෙන් හදන්නත් ඕනේ. ඒවා ටිකක් ඉස්සරහට කතා කරමු. ඉස්සෙල්ලාම පුතේ පළවෙනි මට්ටමට ඔයාලා මේ ඔපරේටර්ස් ටික හරියට මතක තියාගෙන ඉන්න ඕනේ. මේ ටික අමතකයි නම් එතනින් එහා එක කරාට ඒක අහුවෙන්නේ නැහනේ. right. ඔන්න 3යි මතක් කළේ. දැන් මහ ගොඩක් කළේ නෑ. තරු 2යි 100ට ලකුණයි බෙදීමේ 2යි. දැන් පැහැදිලිද දන්නේ? ගැටලු තියෙනවා නම් තාමත් කියන්න. එතනින් පස්සේ අපි කතා කරනවා විශේෂ කාරක කිහිපයක් ගැන. ඒ තමා මෙන්න මේ වගේ ලකුණකින් 5 බෙදීම 3 බෙදීම ලකුණ වගේ එක වෙනුවට අමුතු බෙදීමක් වගේ එකක් පාවිච්චි කළොත් උත්තර ටික හිතාගන්න බැරි අමුතු උත්තර හම්බ වෙනවා. මෙහෙම මේවා කීපයක් තියෙනවා. දැන් 5 and ලකුණ 3 උත්තරේ 1යි. 5 මේ කාකපාදයක් වගේ තියෙනවා. උත්තරේ 6යි. මෙන්න මේවටත් යම්කිසි කාරකයක් නැත්නම් යම්කිසි සැකසීමක් සිද්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ ඔකත් නිකන් සරලව මතක තියාගන්න. මේවා වැඩියම විභාගෙදී අහලා නැහැ. හැබැයි අර කරගෙන යන හින්දා මතක් කරන හින්දා මම මේ කතා කළේ මේවට අපි කියන්නේ bitwise operator කියලා. ඒ කියන්නේ බිටු අනුසාරිත මෙහෙයුම්. සංඛ්‍යාවක් බිටු වලින් හිතන්න වෙනවා ඔයාලට පුතේ. මෙතන 5 කියන්නේ බිටු වලින් හිතන්න වෙනවා. 5 කියලා කියන්නේ බිටු වලින් කීයද ඔයාලා හැදුවොත් එහෙම 5 කියන්නේ 1.1නේ දෙකේ පාදේ. ඊළඟට එතන තිබ්බේ 3. 3යි කියන්නේ 1.1. මේක එකතු කළොත් එහෙම 1.1 1.1 මෙතන ඉස්සරහට එකක් එනවා. ඒක අදාළ නෑ මෙතනදී. ඒ කියන්නේ ඇත්තටම ගත්තොත් එහෙම අදාළ නෑ කියන්නේ එකතුවක් නෙමෙයි. O ගේට් එක. O ගේට් එකක් දැම්මුත් මේ උඩ එකටයි යට එකටයි උත්තරේ හම්බ වෙන්නේ මේකනේ. 1.1 එහෙනම් උත්තරේ 7 වෙනවා. ඒක තමයි මට මෙන්න මෙතන ආවේ. 5 බෙදීමේ ලකුණ වගේ කෙලින් ඉරක් ගහලා 3යි කියලා දුන්නාම 7ක් ආවේ.
හේතු හිතා ගන්න පුළුවන් ඇති. එහෙනම් බිටු අනුසාරිත මෙහෙයුම් තුනක් තියෙනවා. මේක ඔයාලට ගොඩක් අපහසුයි නම් මතක තියාගන්න වැඩි වගේ නම් දේවල් ගැටලුවක් නැහැ. අතහැරලා දාන්න අඩුම කියන්නේ අර ටිකවත් ඉතින් එහා ටිකවත් තේරුම් ගන්න බලන්න. මෙතන කීපයක් තියෙනවා මේකෙත් මේ bitwise operator කියන AND gate එකකින් යනවා වගේ තමයි AND ලකුණ දැම්මහම XOR gate එකක් වගේ මේ කාකපාදේ වගේ එක දැම්මහම අර මේ එන්ට ලකුණට උඩින් තියෙන බෙදීම වගේ තනි ඉරි කෑල්ලක් තියෙන එකක් තියෙනවා කෙලින්ම සිරස් අතට තියෙන ඒක O operator එක වගේ පාවිච්චි වෙනවා කියන එක. ඊළඟට ඒකත් එක්කම පුතේ මේ ඊතල දෙකකින් තියෙන එක දෙපැත්තට ඊතල දෙකකින් තියෙන එක ඒක bitwise shift එකක් කියලා අපි කියන්නේ තල්ලු කරනවා කියලා කියනවා වමට දකුණට. මම අනිත් ඒවල උත්තර කතා කරන්නේ නැහැ පොඩ්ඩක් ඒ හරිය අහනවා අඩු හින්දා වේගෙන් එහාට යනවා කාටද ඕනේ නම් වැඩිපුර ඒවා පැහැදිලි කරගන්න විස්තර කරන්නම් හොඳටම. අපි bitwise operator එකක්ම හිතමු පැත්තට යන අවස්ථාවක් දැන් මෙන්න මේක පොඩ්ඩක් බලන්නකො. මෙහෙම අවස්ථාවක් අපිට ඕනේ කියලා හිතන්න 1.1 ඒ කියන්නේ මේ පහනේ බයිනරි වලින් 1.1 මේක මේ පැත්තට එකක් තල්ලු කරගන්න ඕනේ. එහෙම එකක් තල්ලු කරාම 1.1ක් දාන්න ඕන මෙතෙන්ට. එකක් එහාට යන්න නම් මෙතෙන්ට බිඳුවක් දාන්න එපේ. එහෙනම් 5 මේ පැත්තට එකක් තල්ලු කරාම ලැබෙන උත්තරේ මේක. ඒ කියන්නේ 10. අපි ඒක දෙකක් තල්ලු කරොත් එහෙම 5 ඒ පැත්තට මේ උත්තරේ හම්බ වෙන්නේ. එතකොට මෙතන 16 4යි 20යි. නේද? එතෙන්ට උත්තරේ එන්නේ 20. අපි ඔය දෙක ගහලා බලමු. 5 මේ පැත්තට එකක් තල්ලු කරනවා. නේ? ඒවට අපි කියන්නේ shift කරනවා කියලා. ඒකත් එහෙම නිතරම අහන එකක් නෙවෙයි. ඒක නිසා මේ ලොකුවට මතක තියාගන්න අමාරු නම් ඒක ගැනත් වැඩියම වද වෙන්න එපා. අපි ඔන්න 5 මෙහාට එකක් තල්ලු කළා උත්තරේ 10 වුණා. මම ඒකට කලින් ගණනය කරලා පෙන්නපු විදිහට ඒක හරි. නේද? 5 එකක් එහාට තල්ලු කරොත් උත්තරේ 10යි. 5 එහෙනම් දෙකක් එහාට තල්ලු කරොත් උත්තරේ 5 මේ පැත්තට දෙකක් shift කරොත් එහෙම උත්තරේ 20ක් එනවා. ඒක බිටු වලින් හිතලා හදන්න ඕන නැත්නම් මේකේ උත්තරේ ගන්න බෑ කවදාවත්. ඉතින් මේක වගේ ප්‍රශ්නයක් එන්න බැරි කමක් නැහැ. මතක තියාගන්න මේ ලකුණු වලින් තියෙද්දි මේ ඔක්කොම සකස් වෙන්නේ බිටු අනුසාරිතව කියලා. ඉතින් මේ කලින් තියෙන පැත්තේ තියෙන අගය මේකේදී නම් දෙපැත්තේම අගයන් හිතන්න ඕනේ බිටු වලින්. මේකේදී නම් කලින් තියෙන පැත්තේ අගය අපි බිටු වලින් හිතලා ගන්න ඕනේ. අනිත් පැත්තට තල්ලු කරන්නත් පුළුවන්. එහෙමනම් අපි 5 මෙහා පැත්තට shift කරොත් එකක් උත්තරේ 2යි කියලා හම්බ වෙයි. මොකද අර එකක් තිබ්බ එක නැතුව ගියානේ. මේකේ අනිත් පැත්තට shift කරොත් එහෙම අපි 5 මේ අතර shift කළොත් මේක හැලෙනවනේ. එතකොට මෙතන 2යි ඉතුරු වෙන්නේ. 1යි 2යි. ඒකන්නේ නේ 2යි. අන්න ඒ වගේ අවස්ථා කීපයකුත් තියෙනවා ඔපරේටර්ස් නැත්තම් කාරක ගැන මතක තියාගද්දී. ඔන්න මම එතනින් එහාට අමාරු කරන්නේ නැහැ ඔයාලට. ඔය කියන කාරක කීපයක් මතක තියාගන්න උත්සාහ කරන්න. අපිට තව ගොඩක් ඒවා තියෙනවා. ඔය ටික මතක තියාගන්නත් අමාරුයි නම් ගොඩක් Python අමාරුයි. ඊට පස්සේ තාර්කික කාරක වලට අපි යමු. තර්ක කරන්න තියෙන පුතේ තර්ක සිද්ධ කරන්නත් පුළුවන් අපිට මේකේදී. ඒ කියන්නේ 5 විශාලයිද 6 නෑනේ. ඒතකොට විශාල කට ඇරිලා තියෙන පැත්ත එක තර්ක කරනවා අනිත් පැත්ත එකත් එක්කලා. නේ? 6 විශාලයිද 5 කිව්වොත් yes කියලා එනවා. එතකොට 5 විශාලයිද 5 නෑනේ. 5 විශාල නෑ 5. හැබැයි 5 විශාලයි හෝ සමානයිද 5? ඔව් විශාල නැතත් සමාන හින්දා ඔව්. මේ වගේ තර්ක කරන්න පුළුවන්. එතනදී ඒකේ කාරක ටික බලන්න ඕනේ නම් ඒකෙදි එකක් තියෙනවා අපිට මේ මෙන්න මේක පොඩ්ඩක් විශේෂයෙන් මතක තියාගන්න වෙයි. 5 සමානයිද 5 false. නැත්නම් අපි කෝ 5 100ට ලකුණ සමානයි 6 වගේ දුන්නොත් true කියලා කියයි. මෙන්න මේ ඔපරේටර් එක විශේෂයෙන් මතක තියාගන්න මේ හර්ෂාදී ලකුණ
කියන එක ගොඩක් ප්‍රෝග්‍රෑම් ලැන්ග්වේජස් වලදී පාවිච්චි කරන පුතේ නැත කියන අදහස ගන්න. ඒ කියන්නේ ඉන්වර්ස් එක. ඒක අනිත් පැත්ත කියන අදහස ගන්න. නැද්ද සමාන? පහ නැද්ද සමාන පහ? ඒ කියන්නේ සමාන නොවේද අසමාන වේද කියන එක තමයි මෙතනදී අහන්නේ. ඒතකොට මේක ඔන්න චුට්ටක් විශේෂයි. ඒක ලකුණු ඕනනම් මාක් කරගත්තට කමක් නැහැ. කාරකවලදී අනිත් ඒවා ඔයාලට මතක් කරන්න පුළුවන් සාමාන්‍ය ගණිතයේ පාවිච්චි වෙන අවස්ථා. ඒක නිසා විශේෂ වෙන්නේ මෙතනදී මෙන්න මේ කාරකේ විතරයි මට මතක හැටියට. අපි ඕක මේ අරකෙදි නම් පාවිච්චි කරේ Excel වලදී එහෙම නම් පාවිච්චි කරේ මේ විදිහට. නේ? එහෙම syntax එකක් මේකේ පාවිච්චි කරන්න බෑ. invalid syntax කියලා කියනවා. අසමාන කලින් පාවිච්චි කරේ මේ විදිහට. නමුත් අපි Python වල පාවිච්චි කරද්දී අසමානයි කියන එක පාවිච්චි කරන්න වෙන්නේ මේ හරසාදී ලකුණයි සමානයි කියන එකෙන්. හොඳයි. ඒතර කාරක ටික එහෙනම් මතක ඇති මතක තියාගන්න බලන්න. මීට අමතරව තව තියෙනවා බූලියන් ගේ කොටස් ටිකක්. ඒ ටික අපි කළොත් එහෙම අදට කාරක විතරයි කරන්න වෙන්නේ. මම ටිකක් ඉස්සරහට යන්න හිතාගෙන කරලේ. ඒක නිසා අපි ඒ කොටසට එමු. තව ඉස්සරහට යමු. ඔව් සම්බන්ධක කාරක කියලා කියන්නේ මේ වගේ ඒවා තමයි තාර්කික කාරක කියලා කියන්නේ. ඊට අමතරව පුතේ ගේට්ස් ටික තියෙනවා. අපිට ගේට්ස් හම්බ වෙනවා මීට අමතරව මේ පහළ තියෙන boolean and not ඒ වගේ ගේට්ස් ටික. comparisons වලටම තමයි සම්බන්ධක මේ ඒවම තමයි අපි හුඟක් වෙලාවට කාරක කියන්නේ ඒවමද කියලා අහන එක තර්ක නැහැ. කාරක කිව්වහම වර්ග දෙකයි. එකක් තමයි මේ arithmetic operators තියෙන operators කියන එක තමයි මේ කාරක කියන සිංහල වචනෙන් කියන්නේ. එකක් arithmetic අනික logic. ඒතකොට logic වලදී මේ සම්බන්ධතා පරීක්ෂා කරන එක තර්කනේ. ඒතකොට ඒවා තර්ක කරන කාරක කියලා ගන්න පුළුවන්. එහෙමනම් අපි ඉතින් එහා කොටසකට යමු දැන්. ඔන්න පළවෙනි ස්ටෙප් එක තමයි අපි කාරක ටික කතා කළා. හරි. තවත් එක ගැටලු තියෙනවා නම් ඔන්න අහගන්න මේ ටික ලියලා තියලා මම මේ කළා වගේ ඒවා කරලා බලන්න. ඒතකොට මේකෙන් මේ වෙලාව උත්තර හම්බ වෙනවනේ. මේකෙන් ටිකක් ලේසියෙන් මතක තියාගත්ත හැකි. පුතේ එතන විශේෂ වෙනවා. මෙන්න මේ කියපු ලකුණු ටික ඒවා ඔයාට ගොඩාක් හුරු නැත්තම් පාවිච්චි කරන්න යන්න එපා. ගැටලුවක් නැහැ. ඒක බිට් වලින් හදන්නේ. අපිට ඒක මොන එක ලකුණක් විතරනේ නැතුව යන්නේ සමහරවිට. හැබැයි ඉතින් මේ ප්‍රශ්න දිගට આવොත් කියන්න බෑ. එහෙනම් මේවා අඩු හින්දා ප්‍රශ්න පේපර් වල අපි ඒවා අමතක කරලා හරියමුකෝ ඉස්සරහට සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් එකකට එමු. දැන් ඔන්න දෙවෙනි මට්ටමට යන්න හදන්නේ Python වල. හරි? අපි මේකේ ඊළඟට බලාපොරොත්තු වෙනවා දත්තයක් රඳවල තියාගන්න. ඒ කියන්නේ අපි RAM එක පාවිච්චි කරලා යම්කිසි අගයක් මේකේ තැම්පත් කරන්න. අපි මේවට කියනවා විචල් එහෙම නැත්නම් නියත වගේ දේවල් කියලා පාවිච්චි කරා. පැස්කල් කරපු අය O level ඉගෙන ගත්ත අය IT මතක ඇති. අර variable කියලා හදලා ඒ වගේ විචල් නිර්මාණය කරන්න ඕන ක්‍රමලේඛනයට අදාළ. මේකේ හරිම ලේසි. අර වගේ කතන්දර ගොඩාක් නෑ. අපි පස්කල් වලදී නම් කෙලින්ම වා x ඔහොම colon integer ඔය වගේ ගොඩක් ඒවා ලිව්වා. මේකේ කිසිම කතාවක් නෑ. ඔයාට x හදාගන්න ඕන නම් x සමානයි කියලා අගේ දෙන්න විතරයි තියෙන්නේ. x සමානයි 25යි. එයා ඒක නිකම්ම බාර ගන්නවා හා කියලා. දැන් ඔයාලට මේකේ මතක නම් අපිට මේ සූඩෝ කෝඩ් වලට ගියහම සූඩෝ කෝඩ් වල මේකේ මට සූඩෝ කෝඩ් පාර්ට් එක එකපාරට ආමේ තියෙන සූඩෝ කෝඩ් එකක් තියෙනවා මෙතන. දැන් මේ සූඩෝ කෝඩ් එකේ කිසිම තැනක නැහැ මේ අපිට variable හදනවා කියලා එකක්. නමුත් අපි Python වලදී Pascal වලදී variable හැදුවා. මේකේ එහෙමනම් variable හදන්න ඕනේ නැහැ. මේ සූඩෝ කෝඩ් එක මේ විදිහටම පාවිච්චි කරන්න ගොඩාක් දුරට අවස්ථාව දීලා තියෙනවා මේ Python වල. කෙලින්ම මේකේ total සමානයි 0යි මේ. එහෙම කතාවක් මේකේ තියෙනවානේ total සමානයි 0යි. අපිට ඕන නම් එහෙම කරන්න පුළුවන්. මම මේක මෙතනින් copy කළා. copy කරලා මම යන්නම් එතෙන්ට. ඒකට paste කරනවා total සමානයි 0යි. එයා ඒක හා කියලා බාර ගන්නවා. total සමානයි 0යි. මේ හැම එකක්ම එයා හදනවා variable එකක්. එතකොට ඒවට අගේනුත් එයා power ගන්නවා. හොඳද? දැන් මම කොයි වෙලාවක හරි මේ ප්‍රෝග්‍රෑම් එක ක්ලෝස් කරන්න එහෙම නැත්නම් රීසෙට් කරන්න කලින් ඕනම වෙලාවක මම මේ අගයක් අර දාපු අකුරක් දීලා ප්‍රෙස් කළොත් ඒකට සමාන කරපු අගය ප්‍රතිදානයේ විදිහට පෙන්වනවා. ඒ කියන්නේ එයා x සලකන්නේ 25 විදිහට. මම total කියලා කොහේ හරි කිව්වොත්
එයා ටෝටල් වෙනකොට බිඳුව තමයි ප්‍රතිදානය වෙන්නේ. හැබැයි වෙන ගහන අගයන් වලට එහෙම ඒවා එන්නේ නැහැ. මම y කියලා ගැහුවා කියලා error එකක් දෙන්නේ. එයා දන්නේ නැහැ කියනවා y. name y is not defined. y ව හඳුන්වලා දීලා නැහැ මට. එයා ප්‍රෝග්‍රෑම් එකේ එහෙම කියනවා. අපි අන්න ඒ වගේ අකුරක් එහෙම නැත්නම් වචනයක් ආදේශ කරලා හඳුන්වලා දීමක් කරන්න පුළුවන් අගයකට. ඒක මොන මතක තියාගන්න ඊගාව අවස්ථාව දෙවෙනි මට්ටම හැටියට. ඒ කියන්නේ අපි මේකෙදි කියනවා විචල්යන් නිර්මාණය කිරීමක් කියලා. බකට් එකක් වගේ එකක් හදනවා. මේකේ මට්ටම් ගොඩක් තියෙනවා. තව ඉස්සරහට තියෙනවා. ඉතින් මේක හරි අපූර්ව ක්‍රමයක් අපිට එක එක වැඩවලට පාවිච්චි කරන්න පුළුවන් දැන්. අපි නිකන් පොඩි සමීකරණයකට ගිහිල්ලා බලමු. අපි සාමාන්‍ය බීජ අර ගණිතයේදී වගේ අගයන් ටිකක් ආදේශ කරගෙන යමු. මම කියනවා r සමාන. අපිට තව එකක්. මේ ඕන අගයක් පස්සේ වෙනස් කරන්න පුළුවන්. මම දැන් කිව්වොත් එහෙම total සමානයි x කියලා. total සමානයි x කියලා දුන්නොත් එයා ඊට පස්සේ ආයි අලුත් කරගන්නවා. දැන් මම total ව හැවුවොත් එහෙම ඊට පස්සේ එයා ඒකටත් 25 පෙන්වනවා. ඒ කියන්නේ අර total ට x පස්සේ ආදේශ වෙච්ච නිසා අපිට ඕන නම් total සමානයි x ධන 15. මේ වගේ තව අගයක් දෙන්න පුළුවන්. එතන සකස් කිරීමක් එක්කලා දෙන්නත් පුළුවන්. total සමානයි x ධන 15. ඊළඟ පාර total කියලා ඇහුවාම එයා එතකොට දෙන්නේ 40යි 25යි 15 එකතු වෙලා. ඒ කියන්නේ මේ අගේ හැමතිස්සෙම අප්ඩේට් වෙනවා. යාවත්කාලින වෙනවා ආරම්භ කරලා. හැබැයි අවසාන වෙලාවට වෙච්ච යාවත්කාලින වීම අප්ඩේට් වීම තමයි දිගටම මේකේ පවතින්නේ කියලාත් ඔන්න මතක තියාගන්න. දැන් ඊළඟට අපි යනවා මේකෙම භාවිතයක් සම්බන්ධයෙන් ඉගෙන ගන්න. කොහොමද අපි මේ විචල්්‍ය නිර්මාණය කරනවා භාවිතා කරන්න කියලා. මේ පල්ලෙහාම් පෙළිය තමයි හැමතිස්සෙම වැදගත් වෙන්නේ ඔයාලට. මට ඒක විතරක් ගන්න ක්ලියර් කරන්න අමාරුයි. අපි ඒක නිසා ඒක දිගට බලමු. නැත්නම් උඩේ වට එක නැතුව ගියත් හිතා ගන්න අමාරුයි. මම r වලට අගයක් දෙනවා. r සමානයි 7යි. r සමානයි 7යි කියලා අගයක් දෙනවා. ඒක යා බාර ගන්නවා. ගැටලුවක් නැහැ. ඊට පස්සේ මම fy මට විශේෂ ලකුණු ගහන්න අමාරුයි. ඒක නිසා මම phi කියන එක නිරූපණය කරන්නේ fy සමානයි 22 බෙදීම 7යි කියලා කියනවා. ඊට පස්සේ මට හොයන්න ඕනේ වෘත්තයක තියෙන පරිධිය හොයන්න ඕනේ. පරිධිය මම ඒක දිග වැඩි හින්දා CIR කියලා කෙටි කරන්න circumstance එක පරිධිය මම කෙටි කළා සමානයි කියලා ගන්නවා. පරිධිය හැදෙන්නේ කොහොමද? 2 phi r. දැන් බලන්නකො ප්‍රකාශනයේ තමයි ලියන්නේ ඊට පස්සේ. මොකද උඩින් අගයන් ආදේශ කරලානේ තියෙන්නේ 2 ගුණ කිරීම fy ගුණ කිරීම r. ඒක සමාන වෙන්නේ circumstance. පරිධියට තමයි සමාන වෙන්නේ. දැන් මට උත්තරයක් ආවේ නැහැ. මොකද අගය ආදේශ වුණානේ. මම උත්තරේ බලන්න ඕන නම් මම මේක දෙන්න ඕනේ. එතකොට එයා අගේ ඉල්ලුවාම ඒකට අදාළ උත්තරේ ඔන්න හතර තිබ්බ උත්තරේ ප්‍රතිදානය වෙනවා. නැත්තම් කලින් සුළු වෙලා ආදේශ වෙනවා විතරයි වෙන්නේ. නේ? එතකොට මම හිතනවා මේක සිලින්ඩරයක් කියලා ගමු. අපි මේකේ උසක් තියෙනවා. එහෙනම් h සමානයි 10යි h සමානයි අපි 12ක් දෙමු සෙන්ටිමීටර හරි මොනවා හරි. දැන් මේකේ මේ වටේ මේ වර්ගඵලය හොයන්න ඕන නම් පරිධිය වැඩි කිරීම උස නේද? ඒකේ සිලින්ඩර් එක මේ සමචතුරස්‍ර කොටස දිගෑරියාම එන කොටස වර්ගඵලය. එතකොට අපිට උත්තරේ ලේසියෙන් ගන්න පුළුවන් ඕනනම් CIR කියලා කියන්නේ පරිධිය වැඩි කිරීම h උස. උත්තරේ හැදිලා එනවා. දැන් හරි ලේසි. අර අගයක්ම අපි මතක තියාගන්න ඕනේ නැහැ. යම් අගයක් වෙනුවට ආදේශ කරනවා වචනයක් ආදේශ කරලා එහෙම නැත්නම් නමක් ආදේශ කරනවා තවත් දෙයක විචල්‍යයක් හඳුන්වලා දෙනවා ඩිෆයින් කරනවා ඒක කරලා ඒක නැවත නැවත ඕන විදිහට භාවිතා කරනවා. මට හිතෙන්නේ මෙතන ඉන්න හුඟක් අය ET එහෙම කරන අය ඉන්නේ ටෙක් එකේ ළමයි වෙන්න ඕන ඉන්න අය මට තේරෙන හැටියට මම අපේ ළමයි ටිකකටත් ලින්ක් එකේ යවුවා සමහර විට එයාලත් මේක සම්බන්ධ වෙලා ඇති. ඉතින් එතනින් එයාලත් ඉන්නවා කීප දෙනෙක් නේ. අපි ඊට පස්සේ දෙවෙනි කොටසේදී මේකේ මෙන්න මේ වගේ ඒවා ටිකක් කරලා බලමු. ඔයාලට ඒ නැත්තත් දැන් සයන්ස් එහෙම නොකලත් O level එකට මේවා කතා කරලා තියෙනවා. සාමාන්‍ය
චලිත සමීකරණ වල ප්‍රකාශන ඒ වගේ ඒවා උනත් අපිට මේ හරහා සුළු කරන්න හදා ගන්න පුළුවන්. කාලය STU අගයන් දීලා තිබේ ආරම්භක ප්‍රවේගයේ U සමානයි 10යි. අවසාන ප්‍රවේගයේ V සමානයි අපි හිතමු බිඳුවයි නැවතුණා. නේද? ගමන් කළ දුර ඕනනම් හොයන්න පුළුවන් V සමානයි ඔය වගේ චලිත සමීකරණ තියෙන්නේ. මේවත් ආදේශ කර කර ඔයාලට මෙතනින් එහාට දිගටම මේ විචල්‍ය එක්කලා වැඩ කරන්න පුළුවන්. මම ඒකෙත් ගොඩක් එහාට යන්නේ නැහැ. අපි සරල මූලික මට්ටමේ එකක් විතරක් කරමු. නිකන් වර්ගඵලයක් හොයන්න ඕන නම් එහෙම සාමාන්‍ය වර්ගඵලයක් හොයන්න අපි හිතමු length එක. length එක සමානයි 20යි මීටර. ඊට පස්සේ අපි width එක ගමු. width එක සමානයි 50යි මීටර. එහෙනම් මට ඒරියා එක හොයන්න ඕනේ. ඒරියා සමානයි length width. මෙහෙමනේ ඉන්නේ. අකුරක් වරද්දන්න නැත්තේ. width එක වරද්දලා ලියලා තියෙන්නේ නේද? මම උඩ ලියපෙකට වඩා වෙනස්. හේතුව මම W අකුර ඔන්න වැදගත් දෙයක් මතක් වුණ එක හොඳයි. මේක W අකුර කැපිටල් ලියලා තියෙන්නේ. එහෙනම් එයා ඒක එහෙම විතරයි අඳුරන්නේ. සිම්පල් W එකට අඳුරන්නේ නැහැ. ඒක වෙච්ච දේ හොඳයි. කියන්නේ case sensitive මේ language එක. ඒක අකුරු හරියට තියෙන්න ඕනේ. දැන් ඔන්න area එක ඇහුවොත් එහෙම උත්තරේ දෙනවා. මේක තමයි මූලික මට්ටම. ඔන්න විචල්‍යයක් අපි හඳුනාගත්ත විචල්‍ය හැදුවා. හරිනේ. ඊට පස්සේ විචල්‍ය වල ටිකක් ඇඩ්වාන්ස් කොටසකට යන්න හදනවා. මේකේ ගැටලු තියෙනවා නම් පොඩ්ඩක් අහන්න. මෙසේජ් කරන්න. මේ කොටසෙන් ගැටලු මොනවා හරි තියෙනවා නම්. අර අපේ අනිත් ඒ ටීචර්ට හරි කමක් නැහැ කියන්න. දැන් මේකත් මේ හරියත් ඇත්තටම අහන්නේ නැහැ පේපර් වලදී. හරි. මීටත් ටිකක් ඇඩ්වාන්ස් කොටස් තමයි අහන්නේ. හැබැයි අර මුල කියපු දේවල් වලින් සාමාන්‍ය ප්‍රශ්නයක් එන්න පුළුවන්කම තියෙනවා. ඔයාලා පාස් පේපර්ස් බැලුවොත් එහෙම මම පාස් පේපර් එකක් තිබ්බ වෙන්න ඕනේ. දැන් කපාටම හොයන්න බෑ. හරි. කමක් නැහැ මම ඔයාලට අරගෙන පෙන්නන්නම් එකක්. යන අතරේ මට මේකේ ගැටලු මොන හරි තියෙනවා නම් කියන්න. නෑ නේද? හරි. එහෙනම් ඊගා කොටසට යමු. ඊළඟට අපි මෙහෙම තනි විචල්‍ය පාවිච්චි කරද්දී ටිකක් අමාරුයි. ඒ කියන්නේ සමහර තැන් අපිට තියෙනවා ලොකු දත්ත ලයිස්තුවක්ම පාවිච්චි කරන්න වෙන වෙලාවල්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ලකුණු ගොඩාක් අපිට තැම්පත් කරලා තියාගන්න ඕන කියලා හිතන්නකෝ. සකස් කරන්න හරි මොකකට හරි. ඒ වගේ වෙලාවක් වුණොත් එහෙම අන්න තව ගැටලුවක් තව දෙයක් එක නේද? එහෙම අවස්ථාවලටත් මේකේ විසඳුම් ක්‍රම දීලා තියෙනවා. ඒක තමයි අපිට අපි දෙවෙනියට කතා කරනකොට විචල්‍ය සැකසීමේ මට්ටමේ තියෙන ඉහළ මට්ටම. අමාරු එකක්. ඒක ටිකක් තේරුම් ගන්න දේවල් ගොඩක් තියෙනවා. මම මේ පේපර් එකකට යන්න උත්සාහ කළේ අපිට තාම ඒ මට්ටමට යන්න මූලික මට්ටමේ හොයන්න ගියොත් වෙලා යන නිසා මම ටිකක් ඊළඟ කොටස කතා කරලා ඉන්නවා. අර සාමාන්‍ය ප්‍රකාශනයක් විතරක් දීලා අහනවා ඔපරේටර්ස් වලින් උත්තරේ මොකක්ද කියලා. ඒ වගේ ලැස්ති වෙන්න ඕන. ඒක නිසා එකක් බලන්න හැදුවේ. දැන් මේ ටික මම හිතන්නේ පැහැදිලි ඇති. ඔයාලට එකේ මොනවා හරි ගැටලු තියෙනවා නම් ආයෙත් අහන්න. මම ඉස්සරහ කොටසට යනවා. දැන් අපි මේ විචල්‍ය මෙහෙම හදනවට අමතරව අපි තවත් දෙයක් පාවිච්චි කරනවා. ඒවට කියනවා ලිස්ට් එකක් එහෙම නැත්නම් ලයිස්තුවක්, ටපල් එකක්,
සහ සෙට් එකක් කියන විදිහේ ක්‍රම තුනකින් තව දත්ත සමූහයක් එකතු කරලා හදනවා. ඒකේ මූලික මට්ටමේ අපි 1D එකක් කියන්නේ එක මේ අක්ෂයක තියෙන දත්ත තියෙන එකක් විතරක් ඉගෙන ගත්තොත් ප්‍රමාණවත්. මම ඒ කියලා හඳුන්වනවා මෙහෙම මුලදී ඒ සමානයි 10 කියලා දෙනවා. එයා ඒක බාර ගන්නවා. එතකොට ඒ කියලා ඉල්ලුවාම 10 කියන ප්‍රතිදානේ අර අගේ පෙන්නනවා මට. මට අවශ්‍ය නම් ඒ සමානයි මෙහෙම කොටු වරහනක්. කොටු වරහන දන්නවනේ වරහන වර්ග තුනක් තියෙනවා. කොටු වරහන, සංගල වරහන, සාමාන්‍ය අපි යොදන වරහන. එතනින් ওই වරහන් තුනෙන් තමයි ওই වර්ග තුන හැදෙන්නේ. කොටු වරහනක් දාලා මම කියනවා 10 20 30 40 ආදී වශයෙන් අගයන් කීපයක් දෙනවා. දැන් ඒ කියලා ඇහුවාම මට ඒ අගයන් ටික ඔක්කොම කොටු වරහනක් ඇතුලේ පෙන්නනවා. කොටු වරහනක්. ඒක ගහන්න ලේසියිනේ. දැන් අපි සංගල වරහන ගහන්නත් සාමාන්‍ය වරහන ගහන්නත් shift එක ඔබලා ගහන්න ඕනේ. කොටු වරහනට shift එක ඔබන්න අවශ්‍ය නැහැ. ලේසියෙන් ගහන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න අපිට වෙනස් කරන්න පුළුවන් විදිහේ නියත නොවන ඒ කියන්නේ ක්‍රම ලේඛනය ඇතුලේ ක්‍රියාත්මක වෙද්දී නැවත සංස්කරණය කරන්න පුළුවන් විදිහේ ලයිස්තුවක් නිර්මාණය කරලා දෙනවා. නැත්නම් අපි කියනවා ලිස්ට් එකක් හදලා දෙනවා. මෙන්න මේ කොටු වරහන පාවිච්චි කරාම මම ඒකට L1 කියලා නමක් දෙන්නම්. L1 සමානයි මෙහෙම කියලා දෙන්න පුළුවන්. ඒක තව එකක් ඔන්න මට අමතක වෙලා තියෙනවා. මම වේගින් ටිකක් කරද්දී එකක් තමයි පුතේ මේකේ අපිට ඉලක්කම් විතරක් නෙමෙයි නමුණක් දාන්න පුළුවන් ඈ. ඒ කියන්නේ මෙහෙම dog cat හැබැයි ඒවා දාද්දී උද්ෘත දාන්න ඕනේ. මේ වගේ අගයන් උනත් නම් උනත් දාන්න පුළුවන්. දැන් L1 කියලා ඇහුවාම ඒ නම් ටික උනත් පෙන්නනවා. මේවා ලයිස්තු ලිස්ට්. අපි ලිස්ට් සහ ටපල්ස් වෙනස්කම් කතා කරමු. ඉක්මනින් මම මේ ටික මතක් කරගෙන එන්නම්. නැත්නම් අපිට අද වැදගත් ඇති හරියක් එක ටිකක් ඇඩ්වාන්ස් හරියකට එන්න අමාරු වෙනවා. ඊළඟ එක මේකම පාවිච්චි කළ හැකි අපිට වරහනක් එක්කලා සාමාන්‍ය වරහන. ඒකට අපි කියන්නේ ටපල් එකක් කියලා. මම T කියලා දානවා. අපිට මුල් මට්ටමේදී මේ දෙකේ ලොකු වෙනසක් දකින්න නැහැ. භාවිතා කරද්දි තමයි මේ දෙකේ වෙනස තේරෙන්නේ. හොඳද? මේකෙත් මම අර විදිහටම හදනවා 10 20 30 ඔය වගේ අගයන්. හරි මට නිශ්චිත එකක් මේ වෙලාවේ මම යොදා ගන්න නැති නිසා තමයි මෙහෙම දාන්නේ. එයා ඒකත් බාර ගන්නවා. එතකොට මම T1 කියලා ඉල්ලුවාම මෙයා ඒක මට පෙන්නන්නේ ওই විදිහට. ඒ කියන්නේ අගයන් ටික මේකට ආදේශ කරලා වරහනක් ඇතුලේ පෙන්නනවා. ඉතින් මට L2 එකක් හදන්න පුළුවන්. මේ වගේ විදිහකට. හරි. දැන් ඒකෙදි ටපල් එකක් විදිහට වෙනස් වෙනවා. ඒකත් මම කියන්න ඕනේ හැබැයි එක දෙයක් තව අමතක වෙලා තියෙන ඕන. අපි මේවා කරලාම පුරුදු වෙමු. ඔක්කොම ටික එකපාර කියන්න බෑ පුතේ. අපි මේ එක දත්ත ප්‍රරූපයක් තියෙන එකක් තවත් එකකට ආදේශ කළොත් අලුත් එක ඒ විදිහට වෙනස් වෙනවා. දැන් L2 ලිස්ට් එකක් විදිහට තියෙන්නේ. මේ ටපල් එකක් විදිහට දෙන රවුම් අරහනක් වෙදනේ. මම L2 වලට කොටු අරහනක් දැම්මොත් එහෙම sorry. කොටු අරහනක් දැම්මොත් එහෙම L2 වෙනස් වෙනවා. හරි. දැන් හැබැයි ඒකට අගයන් ආදේශ කරලා නැහැ. කලින් තිබ්බ අගයන් ටික අයින් කරලා තමයි L2 වෙනස් වුනේ. අපි හැමතිස්සෙම අර දත්ත ප්‍රරූපේ නියතව නිශ්චිතව මේ තියාගන්නේ නැහැ මේකෙදි. ගැළපෙන්නේ යා ඉබේට වෙනස් කරගන්න අපි කියන ටික බුද්ධිමත් මට්ටමට හදලා තියෙන ක්‍රම ලේඛන භාෂාවක් හින්දා Python එයා තනියම වෙනස් කර ගන්නවා ගැළපෙන දත්ත ප්‍රරූපයකට. එහෙනම් ලිස්ට් එකයි ටපල් එකයි දන්නවා. තාම මේ දෙකේ වෙනස්කම් අපි දන්නේ නැහැ. දෙකම එක වගේ. දැන් මට ටපල් එකක් හදන්න පුළුවන් ඉලක්කම් දාලා ඒකේ අගයන් දාලා මේ වචන දාලා හදන්නත් පුළුවන් නේද? අර වගේම හදන්න පුළුවන් වචන දාලා නිවාල් ඔය වගේ දාලා හදන්නත් පුළුවන්. මේක T2 T1 එහෙම දාන්න කියලා අවශ්‍ය නැහැ. කලින් එකේදී කොටු වරහනක් අපි දැක්කේ. මෙතනදී අපි දකින්නේ සාමාන්‍ය අපි භාවිතා කරන වරහනක්.
එතකොට කොටු වරහනක් තියෙද්දි ලිස්ට් එකක් කියනවා මේ වගේ එකකට ටපල් එකක් කියලා කියනවා. මම ඒක බලන්න මෙහෙම වැඩක් කරන්නද t2 plus මේක කියනවා can only congregate tuples එක අපිට මේකට අගයන් එකතු ටපල් එකකට අගයන් එකතු කරන්න මේ බෑ කොහොමත් මේ int වලින් දාන්න බෑ කියලා කියනවා මේ තියෙන එකට. මෙතනදී මේක ටපල් එකක් කියන බව එයා හඳුනගෙන තියෙනවානේ. මම අර ලිස්ට් වලින් හදපු එකකටත් දාලා පෙන්නන්නම්. L2 plus 5 කියලා පෙන්නන්න නිකන් එකේ තෙර එකක් එනවා. නමුත් ඔයාලට මම මේ වචන දෙක පෙන්නන්න. කොටු වරහන දාපේවට අපි කියන්නේ list කියලා. සාමාන්‍ය වරහන දාපේවට කියන්නේ tuple කියලා. මේ දෙක මතක තියාගන්න. වරහන් ඇතුලේ තියෙන්නේ නැති තියෙන තැනි සංඛ්‍යාවක අවුට්පුට් කරන්නේ කොහොමද සර්? හරි. ඊළඟට මේ දෙකේ තියෙන හොඳ ප්‍රශ්නයක් අහලා තියෙන ඊගාට කරන්න හිටපෙකම අහලා තියෙනවා. මතක් කරගන්න. ඒක හොඳයි ඊට. දැන් අපි මේ තියෙන ලිස්ට් වල මේවල අගයන් ප්‍රතිදානය ගන්න කොහොමද කියලා අහන්නේ. මම අනිකත් ඉවර කරලා මෙන්නම. අපි අනිත් ඒවාට සෙට් කියලා කියනවා පුතේ. සෙට් කියලා කියන්නේ S විතරක් මම ගන්නවා කමක් නැහැනේ. S සමානයි සංගල වරහන දාලත් මේකේ අගයන් අපිට දෙන්න පුළුවන්. අරකෙත් අර විදිහටම අගයන් දෙන්න පුළුවන්. 2 4 6 8 ඔය වගේ අගයන් දෙන්න පුළුවන්. ඒකත් එයා බාර ගන්නවා. ඊට පස්සේ අපි S ඇහුවාම එයා ඒක සංගල වරහනකින්ම තමයි පෙන්වන්නේ. ඔන්න වර්ග 3යි. දැන් මම ඒකත් පෙන්වන්නම්. ඒකේ නම මොකක්ද කියලා මම S දාන 5 කියලා දාලා එයා එතකොට ඒක පෙන්වනවා මේක ඒක මුලින් not support tuples කියලා කියන නමුත් මෙයා කියනවා set එකක් වෙන්න ඕන කියලා පස්සේ ආදේශ කරනවා කිය. ඒක එක්තරා විදිහකට tuple විදිහකින්ම තමයි හැදෙන්නේ. නමුත් අපි මේවට set කියලා කියන්නේ. set කියන්නේ කුලකවල තියෙන්නේ. කුලක වල භාවිතා කරන set එකම තමයි. කුලකයක්ම තමයි ඒක මොකක් හරි වර්ගයක්. උපකුලකයක් set එක. ඒක මේකෙදි ටිකක් තියෙනවා අපි ඒවත් බලමු. මෙතනින් එහාට කතා කරලා. දැන් අහන්නේ ඊළඟට මේ tuples භාවිතා කරද්දී නැත්නම් මේ වලින් මොකද්ද අපි කරන්න කියන එක. L2 කියලා එකක් හදලා තිබ්බා. කලින් L1 කියලා එකක් හදලා තිබ්බා. ඊට පස්සේ තව මෙහෙම අගයන් කීපයක් අපි භාවිතා කරලා තිබ්බනේ. කලින් L1 තිබ්බා, T1 තිබ්බා නේ. T1 මෙන්න මේ තියෙන අගයන් මම මේ අවසානට තියෙන පේලි ගැන අවධානය යොමු කරන්නේ මේ කලින් තියෙන ඒවා ගැන හිතන්න එපා. එතකොට ඒවා අපි පාවිච්චි කරන හැටි ගැන පොඩ්ඩක් තේරුම් ගමු. අර අහලා තියෙන ප්‍රශ්නෙත් ඒකමයි අහලා තියෙන්නේ. මෙන්න මේ තියෙන අගයන් වෙන වෙනම එක ලයිස්තුවක තියෙන ඒකේ තියෙන අගයන් විදිහට තමයි අපි සලකන්නේ. දැන් මට ඕනේ නම් මෙතන cat කියන එක අගයක් විතරක් එළියට ගන්න. මේ වගේ ටිකක් සංකීර්ණ ප්‍රශ්නයක් අපිට හම්බ වෙනවා එක්තරා තැනකදී. ඒ කියන්නේ ඒක අවස්ථා දෙකකදී හම්බ වෙලා තියෙනවා. මට මතක හැටියට 2019 සහ 20 පේපර් වල ප්‍රෝග්‍රෑමින් ප්‍රශ්න බැලුවොත් එහෙම ඒකේ අපිට දකින්න තියෙනවා මේ වගේ ප්‍රශ්නයක්. මට ඒක රචනා ප්‍රශ්නේ දැන් හොයන්න බෑ. ලිස්ට් එකකින් අගයන් එළියට ගන්න එකක්. වෙන වෙනම අරන් ඒක ආදේශ කර ගන්න ඕන ටිකක් සංකීර්ණ වැඩක්. ඒක කරන්න අපි කතා කරමු. මේකේ පියවර කීපයක් කරන එක කරන හැටි කෙනෙක්. හොඳටම ඇඩ්වාන්ස් එකක් අහලා තිබ්බා. හැම අවුරුද්දෙම. අවුරුදු දෙකක් අහලා තිබ්බා මෑතකදී. මේකේ අගයක් ගන්න හැටිනේ හරිම සරලයි. අපි දිනුනේ මොකක් හරි දැන් ලිස්ට් එකක් හදුවා කියලා හිතන්නකෝ L1. ඒකේ අපි කොටු වරහනක් දැම්මනේ. අපි කියනවා L1 වල පළවෙනි එක මට දෙන්න කියලා. L1 කොටු වරහනක් එක. ඔයාලට මතකයිද මේ පැස්කල් ඉගෙන ගත්ත අයට ඒකෙදි අපි ලිස්ට් ඇරේ කියලා එකක් පාවිච්චි කළා. R1 කියලා එකක්. අන්න ඒ ඇරේ එක තමයි මේ තියෙන්නේ. ඒ වගේ එකක් තියෙන්නේ. ඊට වඩා ටිකක් ඇඩ්වාන්ස් ටිකක් දියුණු කරලා තියෙනවා දේවල් ගොඩක් එක්ක. මේ ඇවිත් තියෙන්නේ මට cat මං ඉල්ලුවේ පළවෙනි එක. L වල ලිස්ට් එකේ තියෙන පළවෙනි එක දෙන්න. එතකොට T කියලා එකක් තියෙනවා. ඔව්. ලිස්ට් එක අප්ඩේට් කරන්න පුළුවන් T tuple අප්ඩේට් කරන්න බෑ කියන්නේ මොකක්ද?
ඒක අපි කතා කරමු. ඒක තමයි වැදගත් වෙන්නේ. මෙතනදී මේ දෙක තමයි ඔකේ තියෙන විශේෂ වෙනස. ලිස්ට් එක එඩිට් කරන්න. ඒ කියන්නේ විත් එක අපිට වෙනස් කරන්න දෙනවා. ටපල් කියන්නේ නියත එකක්. අපි T1 වල එකත් බලලා එමු. T1 වල sorry. මෙතනදී පොඩ්ඩක් උට්ට ගියා හැබැයි T1 වල පළවෙනි එක ඉල්ලුවාම දුන්නේ මට 20. හරි? අපි සාමාන්‍ය අගේ ගන්න වෙලාවකදී කොටු වරහන් තමයි කොහොමත් පාවිච්චි කරන්නේ. රයිට්. ඔය උත්තරේ කියලා තියෙනවා දේදුණු. එතකොට මේකෙදි අගයන් ගද්දී මෙන්න මේ කොටුවට පැවරෙන්නේ මෙන්න මේ පළවෙනිටම තියෙන අගය අපි හඳුනගන්නේ බිඳුව විදිහට. මේක පළවෙනි එක මේක දෙවෙනි එක. very good. ඒක මතක නම් හරි. ඒක තමයි උතනදී විශේෂ වෙන්නේ. ඒක නිසා තමයි 1 කියලා ඉල්ලුවට කැට් ආවේ. හේතුව මේක බිඳුව මේක එක. හරි. ඊළඟට අර කතාව විතරක් අපි කතා කරමු. ඊට පස්සේ ලිස්ට් ගැන කතා කරන එක ඇත්ති මං හිතන්නේ. ඊට වඩා ඕන වෙන්නේ නැති වෙයි. හරිද? අපි මොනහරි ආයි තවදුරටත් ගැටලු තියෙනම් කියන්න ඕනේ. එහාට යද්දි අපි මේකේ අගයන් දෙකක් එකතු කරන්න බලමු. ඔයාලට පුතේ මේ ටපල් එකක් හරි ලිස්ට් එකක් හරි ගත්තාම ලිස්ට් 1 එක ගන්න. ඒකේ ඩොට් එක ගහලා ටැබ් එකක් එබුවොත්. ඒක මෙතන ඔයාලගේ වෙන ඩොට් එකක් ගහලා අපි කමාන්ඩ් එකක් දෙනවා insert කියලා. L1 insert. L1 ට ඇතුල් කරන්න කියලා කියනවා. පනස් දෙක sorry වැරදිලා ඉන්සර්ට් නෙමෙයිනේ. හරි මාත්පත්ලා ගත්තනේ. වැරදිටද මේක අරන් තියෙන්නේ. මම කමාන්ඩ් එක මාරු කරලා දීලා තියෙන්නේ. දැන් append එක වරහන මාරු කරලා දීලා තියෙන්නේ නේ. වරහන සාමාන්‍ය කෙනෙක් දාන්න ඕනේ. sorry කීපයක් වැරද්ද ඕන්න. ඒකේ append කරාම අපිට list එකකට L1 මං ගන්නම්. L1 එක අපි append කියන command එක insert එකේදීත් එන්න පුළුවන්. insert එකේදී මෙහෙමයි වෙන්නේ. දැන් අපි ඉස්සර මේක තේරුම් අරන් ඉමුකෝ. මේකේ තව අපිට කරන්න ගොඩක් ඒවා පුළුවන්. ඒ කියන්නේ list එකකදී තව අගයන් එකතු කරන්න පුළුවන් අපිට. append එකෙන් list එකකට අලුතෙන් සංඛ්‍යාවක් එකතු කරනවාද? ඔව්. ඒක තමයි අපි මෙතනදී කරන්නේ. append එක පාවිච්චි කරලා insert එකේදී අගයක් එහෙම ඇතුල් කරන්න බෑ. මේකේ දාලා append එක මතක තියාගන්න list එක append එක තමයි පාවිච්චි කරන්න වෙන්නේ අර paper එකේදී හැමතැනම. list එක L1 කියන list එකට append කරනවා
අගයක් මොකක් හරි ඒකේ ටෙක්ස්ට් එකක් තියෙනවා නම් ඕන එකක් දාන්න පුළුවන් ටෙක්ස්ට් එකක් හරි කැමති එකක්. ඊට පස්සේ L1 කියන මේ ලිස්ට් එකේ අර මන් දාපු අගය අවසානට එකතු වෙලා තියෙනවා. හැබැයි ඔයාට හැකියාවක් නැහැ අගයක් ඇතුල් කරන්න. අපි ගම්මු ලිස්ට් එකක්ම L1 කියලා. මේ L1 වලට අපිට L1 නෙමෙයි අපි ටපල් එකක් ගත්තනේ T1 කියලා නේද? මේකට අගයක් එහෙම ඇතුල් කරන්න බෑ. T1 වලට append කරන්න බෑ. එකන එකක් සංස්කරණය කරන්න නැත්නම් අගය වෙනස් කරන්න දෙන්නේ නැහැ අපිට කියන එක තමයි ඒකේ තේරුම් ගන්න තියෙන්නේ. Tuple object has no attribute append. Append කියලා එකක් දෙන්නේ නැහැ. tuple වලට අගයන් එකතු කරන්න බෑ. එහෙනම් list වලට සංස්කරණයක් කරන්න අගයක් එකතු කරන්න ඉවත් කරන්න පුළුවන් ලේසියෙන්. tuple එකක් අපිට edit කරන්න දෙන්නේ නැහැ. ඒක නියතව තියෙන list එකක්. හිතන්න අගයන් ටික වගේ ඒවා මේ සතියේ දින ටික වගේ ඒවා ඒ වගේ ඒවා අපිට වෙනස් කරන්න දෙන්නේ නැති අගයන් ටිකක් නේ. නියතව තියෙන අගයන් ටිකක් හින්දා අපිට ලිස්ට් එකකට දාන්න පුළුවන් උනාට ටපල් එක අපි වෙනස් කරන්න නැති අගයන් තමයි තියාගන්න කියන අදහස තියාගන්න එක append කරන්න. ඉගෙන පස්සේ අගයන් එකතු කරන්න දෙන්නේ නැහැ. මොකද ඔයාලට තිබ්බෙත් එක වෙලාවක මේ ලිස්ට් එකකට append ටපල් එකක තියෙන අගයන් ටිකක් අරගෙන ලිස්ට් එකකට දාන්න තමයි මේ ප්‍රෝග්‍රෑම් එකේ කියලා තිබුණේ. ඒතර අගයන් එක එක සෙපරේට් කරලා අරගෙන එක ලිස්ට් එකකට දාලා ඊට පස්සේ ඒක සංස්කරණය කරන තමයි ප්‍රෝග්‍රෑම් එකේ තිබ්බේ. අපි ඒක කරන හැටියට එමු. ඒකට තව ෆෝ එහෙම කතා කරන්න ඕනේ. අපිට එකපාර මේක ලිස්ට් එකකට ආදේශ කරන්න බෑ. දැන් මම මේ T1 කියන එක ටපල් එකක් මේක මට ලිස්ට් එකකට ආදේශ කරන්න බෑ කොහොමවත්. එකපාර. එහෙම ආදේශ කරත් අගයන් එක එක කඩලා ආදේශ කරන්නත් බෑනේ. ඒක නිසා ඒක කරන්න පියවර කීප එකට යන්න වෙනවා. ඒක අපි ඉස්සරහ දවසක හරි අද නම් බැරිවි අපිට කතා කරන්න. මට 12 වෙද්දි නවත්තන්න වෙනවා. 12 11:50 වගේ වෙද්දි උත්සාහ කරමු. හොඳයි. ඊළඟට දැන් මේක ගොඩක් ඒවා තියෙනවා. ඔන්න දෙවෙනි මට්ටමේදී සෙට් දක්වා ආවා. සෙට් එකේ හැබැයි තව තියෙනවා කීපයක් ඒවා සෙට් කියන්නේ කුලකවලදී. ඒකට එන්න කලින් මම තව මට්ටමකට එන්නම්. ඒ තමා මේ ආදාන ප්‍රතිදාන පාලනය කරගන්න එක. කියන්නේ ඉන්පුට් අවුට්පුට් හැන්ඩල් කරන්නේ කොහොමද කියන එක. අපිට සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් එකක හුඟක් වෙලාවට යෙදෙනවා ආදාන ප්‍රතිදාන තියෙන අවස්ථා. ඒකෙදී අගයක් යූසර්ගෙන් ඉල්ල ගන්න ඕන වෙන වෙලාවල් තියෙනවා. අපිට නියත අගයන් දීලා හැමතිස්සෙම මේක පාවිච්චි කරන්න බැරුව යනවා. මෙහෙම හිතන්නකෝ. මට x කියන එකට අගයක් ගන්න ඕනේ. ඒක යූසර්ගෙන් ඉල්ල ගන්න ඕනේ. එහෙනම් අපි input කියලා කමාන්ඩ් එකක් පාවිච්චි කරනවා. අර Pascal වලදී නම් get කියලා එකක් ගත්තා වගේ. දැන් ඔයාලට පේනවා පල්ලෙහා මෙයා රැඳිලා ඉන්නවා. alright. මම අරකට එන්න කලින් පොඩ්ඩක් ඇහුවේ නැහැ ඔයාලගෙන් ප්‍රශ්න මොනවද කොහොමද තියෙන්නේ කියලා. මුල කොටසේ අපි අර කලින් කතා කරපු ඒවල ගැටලු මොනවා හරි තියෙනවද කියන්න මේ ලිස්ට් සහ ඒවල මම කතා කරපු සීමාව තුල කියන්නකෝ දැනට. තව එතනින් එහාට නම් ගොඩක් ඒවා තියෙනවා. ඒත් කමක් නැහැ අහන්නකෝ. එහෙම වුණොත් සමහරට අනිත් අයට නොතේරෙන්න පුළුවන්. කමක් නැහැ. දැන් අපි එහෙමනම් ඊළඟ කොටසට යමු. දැන් ඔයාලගේ නෝට් එකේ හරි කොහේ හරි සටහන් දාගන්න ඕන නම් තුන්වෙනි මට්ටම අපි විචල්්‍ය සහ ලයිස්තු ගැන කතා කළේ. ලයිස්තු ටපල්ස් ඒ ටික. දැන් අපි කතා කරන්නේ ඊගාවට ආදාන ප්‍රතිදාන කොහොමද පාලනය කරගන්නේ කියලා. ඉන්පුට් එකක් නැත්නම් ආදානයක් ගන්න හැටි තමයි මේ කතා කළේ. ආදානයක් ගද්දී x කියලා ඉන්පුට් එකක් ඉල්ලනවා. අපි මෙතන ඉලක්කමක් දෙමු 25යි කියලා. එයා ඊට පස්සේ තමයි මේක එක්සිකියුට් වෙන එක නවත්තන්නේ. දැන් මම x කියලා ඇහුවාම මෙයා x වලට 25 පෙන්නනවා. හැබැයි ඒක ටිකක් වෙනස් පෙන්නන විදිය. මොකද අපි මම y වලට 25 දුන්නොත් එහෙම y සමානයි 25යි කියලා දුන්නොත් y බැලුවහම පෙන්නන්නේ 25 නිකම් මෙහෙම. හැබැයි x වල 25 පෙන්නද්දී උද්ෘත ඇතුලේ තමයි පෙන්නුවේ. ඇයි එහෙම උනේ?
මේ ඉන්පුට් වලින් ගත්තහම අගයක් එක උද්ෘත ඇතුලේ පෙන්නුවේ. very good. එක string එකක්. ඒ කියන්නේ හැමතිස්සෙම ඉන්පුට් වලින් ඉලක්කමක් දුන්නත් එක string එකක් විදිහට තමයි ගන්නෙ. හරිද? අපි ඒක හොඳට මතක තියාගන්න ඉන්පුට් වලින් ගන්න අගයක්. දැන් මේක ඉන්පුට් වලින් අගයක් ගද්දී අපිට අවශ්‍ය නම් ඒ ගන්න පරිශීලකට පෙන්වන්න මොකක්ද ඔයා දාන්න ඕනේ කියන එක ඒකත් අපිට ඉන්පුට් එක ඇතුලේ ලියන්න පුළුවන්. හිතන්න මෙහෙම x තම අපි ගමු x සමානයි ඉන්පුට් එකක් රීඩ් කරන්නේ x ට ගන්න ඉන්පුට් එකක්. ඒක අපි කියනවා enter your birth year කියලා. දැන් යූසර්ට මැසේජ් එකක් පෙන්නනවා මොකක්ද දාන්න ඕනේ කියලා. x input enter your birth year. දැන් කියනවා birth year එක තමයි දාන්න ඕනේ කියලා. එතකොට මෙතන අගේ ආදේශ කරන්න පුළුවන්. දවස් පාරේ මොකක් හරි අගේ ආදේශ කරලා enter කර හැකියි. එතකොට එයා x ට ඒ අගේ අරගන්නවා. හැබැයි කොහොම ගත්තත් මේ ගන්නේ string එකක් විදිහට. ඒක අපිට convert කරන්න පුළුවන්. string එකක් නෙමෙයි ඕනම එකක් අපිට convert කරන්න පුළුවන්. මම x සමානයි int වලට දාලා x දෙන්න කියලා කිව්වොත් x අලුත් වෙනවා. දැන් x ඔන්න string එක integer එකක්. අපි int කියන මෙන්න මේ command එක පාවිච්චි කරාම සිද්ධ වුණේ අර මුලින් තිබ්බ x මේ පැත්තට ආදේශ වෙනවා int එකක් බවට පත් වෙලා. ඉතින් මේක වට දෙකකදී කරන්නේ නැතුව මෙතනදී දෙපාරක් කරන්නේ නැතුව මේ පළවෙනි පාර ඉන්පුට් එක ගන්න වෙලාවකදීම integer input එකක් අපිට ගන්න පුළුවන් මේ ක්‍රමේ පාවිච්චි කරලා. මේක දන්න අය ඇති. x සමානයි integer කරන්න කියලා මුලින් කියනවා. ඒ වරහන ඇතුලේ දැන් x ට integer එකක් විදිහට ගන්න input එකක්. int input ඊට පස්සේ කියනවා අගය මොකක්ද ගන්න ඕනේ කියලා. birth year එක. මේ එතකොට ඒකේ අග වරහන් දෙකක් යෙදෙනවා. ඒ කියන්නේ මේ ප්‍රධාන int එකටත් හරවනවා input එක අරගෙන. එතකොට මේ දෙකම සිද්ධ වෙලා තමයි x ට ආදේශ වෙන්නේ තනි වටයකදීම. දැන් x කෙලින්ම integer එකක් විදිහට තියෙනවා. මේක තමයි ඊළඟට ඔයාලා මතක තියාගන්න ඕන දේ. කෙලින්ම අපි ඉන්පුට් එකක් ගද්දී ඒක අවශ්‍ය නම් ඉන්ටිජර් වලට හරව ගන්න එක. හරි? ගැටලු තියෙනවා නම් අහන්න හැමතිස්සෙම යද්දී. ඒක නම් සාමාන්‍ය එකක් මං හිතන්නේ. ඒකට වලට පුළුවන් ඇති. දන්නව ඇති ටිකක් විතර කරලා තියෙනවා නම්. මේ වගේ අපිට තව ඒවට මේ මාරු කරන්න පුළුවන්. ඔයාලට ඕනේ නම් ඒක string එකක් කරන්න ඕන නම් srt ඒ විදිහේ තවත් කමාන්ඩ් තියෙනවා අපිට ඔය int එකට හරවනවා වගේ. ඒව නමුත් බහුලව අවම වශයෙන් int එක මතක තියාගන්නකෝ. දැන් පූර්ණ සංඛ්‍යා එන්න ඕන එකක් නම් මේ නියත මේ පූර්ණ සංඛ්‍යා නෙමෙයි මේ තාත්වික සංඛ්‍යා එන්න ඕන එකක් නම් ඔයා මේ කමාන්ඩ් එක ගාලා හරියන්නේ නැහැ. එතනදී මේක ෆ්ලෝට් කරලා දෙන්න ඕනේ. වැරදිනේ ෆ්ලෝ 80 නේ ෆ්ලෝට්. දම් පාට වෙනවා හරියන. දැන් එයා රීඩ් කරද්දි බර්ත්ඩේ එක දශම ස්ථානිකුත් එක්කලා එයි. දැන් x බලද්දි දශම ස්ථානයක් තියෙනවා මෙතන. ඒ කියන්නේ ෆ්ලෝට් එකකින් අරගෙන තියෙන්නේ. int විතරක් නෙමෙයි අපි ගන්න දශම ස්ථාන තියෙන අවස්ථා. ඒ කියන්නේ තාත්වික සංඛ්‍යා ගන්නවා නම් ෆ්ලෝට් වලනුත් ඉල්ල ගන්න වෙනවා. ඒ කියන්නේ ෆ්ලෝට් වලට හරවලා ගන්න වෙනවා. මේක ෆන්ක්ෂන් දෙකක් පුතේ එකපාර ක්‍රියාත්මක කරලා තියෙන්නේ. ශ්‍රිත දෙකක් ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. එකක් තමයි ඉන්පුට් එක. ඉන්පුට් එක ඇතුලේ ඒක ඉන්පුට් එක ආයත් වතාවක් අරගෙන නැවත අගයකට පවර්ලා තියෙනවා. ඒ කියන්නේ ඒක වෙනස් කරන්න පුළුවන්. මොකද දැන් අමතිස්සු මේ y මට ඕන නම් y x plot එක ගන්නෙ. දශම ස්ථානයක් තියෙනවානේ. floating point කියලා කියන්නේ. මට y ට සමාන වෙන්න ඕන x
හැබැයි y integer එකක් නම් integer විදිහට නම් ඕනේ y int කරලා වරහන් ඇතුළට x දුන්නා. ඒ කියන්නේ දැන් මෙතනදි සිද්ධ වෙන්නේ හැමතිස්සෙම මේකත් මතක තියාගන්න මේ දකුණු පැත්තේ තියෙන සකස් කිරීම වම් පැත්තටයි ආදේශ වෙන්නේ. වම් පැත්ත දකුණට ආදේශ වෙන්නේ නැහැ කොයි වෙලාවකද? දකුණු පැත්ත සකස් වෙලා වමට ආදේශ වෙනවා. එහෙනම් x තියෙන ෆ්ලෝට් වලින් ඒක int එකක් වෙලා y ට ආදේශ වෙනවා. දැන් y බැලුවාම අර දශම ස්ථානයේ නැතුව ගියා. එහෙනම් ඔන්න අපි ඊළඟට කතා කරන මට්ටමේ තුන්වෙනි හතරවෙනි මට්ටම දෙක අපි ආදාන ප්‍රතිදාන පාලනය කියන එක. ඒකේ ආදානයක් ගන්න හැටි දන්නවා සරලයි ඉන්පුට් කියලා වරහනක් දාලා අපිට ආදානයක් ගන්න පුළුවන් යූසර්ගෙන්. යූසර්ට වඩාත් පැහැදිලි වෙන්න මේ ඉන්පුට් කියන වරහන ඇතුලේ අපි දානවා විස්තරය මොකක්ද කියලා. යූසර්ට පේන්න ඕනේ මැසේජ් එක කියමුකෝ අපි. මැසේජ් එක දානවා. අපිට එහෙම උනේ නැහැ පැස්කල් මතක නම් පැස්කල් වල මේ රීඩ් කියලා දාලා වරහන් ඇතුලේ වේරියබල් එකක්නේ දැම්මේ. ඉතින් පටල ගන්න එපා මේ ලැන්ග්වේජස් සාපේක්ෂව වෙනස්. මේකෙදි ඉන්පුට් කියලා දාලා වරහන ඇතුලේ විස්තරයක් දානවා. ඒ අගේ ඉස්සරහින් අල්ලගන්න යම්කිසි විචල්‍යයක් දානවා. ඔයාට ඒ විචල්‍යයට එන අගේ ඉලක්කමක් හෝ පූර්ණ තාත්වික සංඛ්‍යාවක් නම් මේ විදිහට පරිවර්තනයක් සිද්ධ කරලම ගන්න පුළුවන්. හේතුව ඉමාස කිව්වා වගේ මේක එන්නේ ස්ට්‍රින්ග් එකකින්. ඉන්පුට් එක රීඩ් කරන්නේ ස්ට්‍රින්ග් එකක් විදිහට. එහෙම නොවුනොත් එහෙම. හරි. ඊළඟ කොටසට අපි යමු. ඊළඟට අවුට්පුට් එකක් ගන්න හැටි. ප්‍රතිදානයක් ගන්න කොහොමද කියන එකත් ඔයාලා දැනගන්න ඕනේ. ප්‍රතිදානයක් ගද්දී නම් ආදේශ කරන්න දෙයක් නැහැ. පිට කිරීමක් නේ කොහෙටවත් අල්ලගන්න විචල්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. print කියන කමාන්ඩ් එක පාවිච්චි කරනවා. සිම්පල් වලින් ගහන්නේ. ඊට පස්සේ විචල්‍යයක් තියෙනම් ඒක අපි කෙලින්ම දෙනවා. එතකොට එයා ඒක print කරනවා. නමුත් මට මෙතනදී print command එකක් නොදී මේක විචල්්‍ය ගන්න පුළුවන් වුණා. අපි Python file එක වැඩ කරද්දී print එක එක්කලා මේ විදිහට දෙන්න වෙයි. නැත්තම් print එක බලා ගන්න බෑ සමහර වෙලාවට. print කියලා දෙන්න තියෙන්නේ. read කියලා input කියලා එකක් ගන්නවා. print කියන එක තමයි pseudo code එකේ output නෙමෙයි. එහෙනම් print කියන වචනේ use වුණොත් හරි print එකක් එනවා. මෙතන මෙහෙම දේවල් තියෙනවා හැබැයි. මේ print එක ඇතුලේ සාමාන්‍ය right ln එකක් press කළොත් නැත්නම් ඒ වගේ ඕනම output එකක් වගේ මේ print එක ඇතුලේ අපිට ඕනම විදිහක සකස් කිරීමක් කරන්නත් පුළුවන්. y ධන 500. මෙහෙම දාලා දුන්නොත් එහෙම අරකට y වලට 500 එකතු වෙලාම print එනවා. ඒ කියන්නේ ඒක ඇතුලේ මොකක් හරි operator පාවිච්චි වෙන අවස්ථාව වුණත් ගැටලුවක් නැහැ. ක්‍රියාත්මක කරන්න පුළුවන්. හරි. එතකොට අපි ලයිස්තු හදපුවක් තියෙනවා නම් ඒවා print කරන්නත් පුළුවන්. ඒ විදිහටම සමාන ප්‍රතිදානයක් එන්නේ කිසිම ගැටලුවක් නැහැ. L1 කියන ලයිස්තුව මේ print කරන්න පුළුවන්. එතකොට මේ list එක සාමාන්‍ය විදිහටම අර කලින් අපි නිකන් L1 කියලා ඉල්ලුවා වගේම print එකක් එනවා. print එකේ නිකන් text එකක් මොනවා හරි print කරන්න ඕන නම් දැන් මම මෙතන birthday එක read කරලා තියෙනවානේ කලින් x වලට නේද? x කියන්නේ birthday එකක් අරන් තියෙනවා. y කියන්නේ එක integer එකනේ. මේක පස්සේ convert කළා. දැන් අපිට print කරද්දී මෙහෙම ලස්සනට message එකක් එක්ක දෙන්න ඕන නම් අපි print දීලා වරහන ඇතුලේ you are කමා එකක් දාන්න පුළුවන්. මේ දෙකේ වෙනස අපි බලමු. you are අඩු කිරීම y. මම එතන දෙනවා process එක. මේකේ උද්දෘත දාන්න නැහැ ඒ කොටසට. alt. මෙන්න මේ වගේ ලස්සනට කස්ටමයිස් කරපු output එකක් ගත්තා. ඒකේ උද්දෘත ඇතුළේ දාන text එකත් මෙතන තියෙන සකස් කිරීමත් ඔක්කොම එකට ලස්සන තනි ප්‍රතිදානයක් විදියට ලැබෙනවා. දැන් මොකද කියන්නේ you are 17 years old. එයා එහෙම කියනවා හේතුව y කියන්නේ 2004 දෙස්සවිසයකින් 2004 අඩු කරලා අර තියෙන දෙකත් එක්කම එකතු කරලා ප්‍රතිදානයක් දීලා තියෙනවා. හරි. එහෙමනම් ඒක පැහැදිලි ඇති මොකක්ද උනේ කියලා. print එකේදී අපිට පුළුවන් ප්‍රතිදානයක් ගන්න සමාන විචල්්‍ය මොකක් හරි එක જાතියව හෝ යම්කිසි සකස් කිරීමක් සමග හෝ මෙහෙම ටෙක්ස්ට් එකක් විදිහට. මෙන්න මේකේ වැදගත් දෙයක් තියෙනවා පුතේ. ඔයාලට මතක නම් මම මේ පැස්කල් මතක් කරන්නේ O level කරපු අය ඉන්න හින්දා කීප දෙනෙක් හරි. පැස්කල් වල අපි පාවිච්චි කළේ right කියලා එකක්. ඊට අමතරව තිබුණ තව එකක් මතක නම් කියන්න. කරපු අය හොයන්නත් පුළුවන්. right වලින් විතරද අපි output ගත්තේ. right කියලා මෙහෙම message එකක් නේ දැම්මේ.
මෙහෙම දැම්මහම තව කමාන්ඩ් එකක් තිබ්බ රයිට් වලට අමතරව. දැන් මතක නැද්ද? පාවිච්චි කළා තව එකක්. තාමාවේ නෑ උත්තරයක් නේ. රයිට් ln කියලා. මේකේ මොකද්ද උනේ? රයිට් සහ රයිට් ln කියලා කමාන්ඩ් දෙකක් ඕන වුණා අපිට. පැස්කල් පාවිච්චි කරද්දී ප්‍රතිදාන ගන්න වෙලාවල් වලදී. ඒකට හේතුව තමයි පේලියක් වෙන් කරගන්න ඕන වුණොත් එහෙනම් අපි රයිට් ln දානවා. දැන් මේක තනි පේලියකටනේ print වෙන්නේ. අපි මොනවා කරලා එන්ටර් කරලා මං ගහලා එන්ටර් කරලා මට මෙතන ගහලා පෙන්වන්න බෑ. අපි එන්ටර් කරලා ගැහුවා මේක ඔක්කොම print වෙන්නේ තනි පේලියකට. පේලි දෙකකට print වෙන්නේ නැහැ. ප්‍රතිදානෙ ලැබෙන්නේ තනි පේලියක. ෆයිල් එක වැඩ කරද්දි බලමු. නමුත් ඊට කලින් මේක දැනගෙන යන්නේ ඒක හොඳානේ. ඔයාට ඕනේ නම් පේලි කඩන්න ඔන්න මතක තියාගන්න විශේෂයෙන් මෙන්න මේකේ පේලි කඩා ගන්න ඕන නම් Python note එකක් එවලා තියෙනවා ඒක හොඳයිද කියලා අහනවා ඒක සිංහලෙකද දන්නේ නේද බලමු ඈ right හයක් විතර එකක් දාලා තිනවා මේ හංසය ඔබ එකක් තියෙන නේද හරි අනිත් ඒක ඩිරෙක්ට් මට එවලා තියෙනනේ අනිත් ඇයිට පේන්නේ නැහනේ කමන්නේ අපි මේකේ දැන් පේලියක් කඩා ගන්න ඕන නම් මොකද කරන්න කියලා බැලුවේ පේලියක් කඩන්න ඕන නම් මෙතනින් ඔයාලට පුළුවන් අර O gate එක වගේ ඔපරේටර් එක පාවිච්චි කරපො enter button එකට උඩින් තියෙන ආපස්සට තියෙන ඇල ඉරත් එක්කලා මේක සාමාන්‍ය ටෙක්ස්ට් අවුට්පුට් එකක ලියන්න normal ටෙක්ස්ට් එක උද්ෘත ඇතුලේ ලියද්දි backward slash එකත් එක්කලා n එක පාවිච්චි කරලා print එකක් දුන්නොත් ඔන්න මතක තියාගන්න එතනින් මේක කැඩෙනවා හරි ඒක මෙතනින් බ්‍රේක් වෙනවා නිහංස ඒක නම් හොඳයි ගොඩාක් තියෙන හැබැයි Python එකේ complete note එකක් ඔයාලට හම්බෙලා තියෙන්නේ එච්චර ඇඩ්වාන්ස් යන්න ඕන වෙන එකක් නැති නෑ හැබැයි ඕන වෙන එකක් නෑ නෙමෙයි ඕනේ නැහැ මේ ටික අල්ලගෙන පස්සේ ඉස්සරහට වැඩිපුර ස්ටඩි කරන්න මම යාට පස්සේ උත්තර දෙන්න නිහංස ඔයා මගේ තාස් ඉස්කෝලේ නේද එනිජනේ හරි දැන් මේක මතක තියාගන්න අපි මෙන්න මේ backward slash n එකක් එහෙම නැත්නම් ආපස්සට ඇලවෙච්ච ඉරත් සමග n අකුරක් ගැහුවාම පේලිය කැඩිලා කොටස් දෙකකින් මුද්‍රණය වෙනවා එතනදී ඒ අකුර ඒ ටික වදින්නේ නැහැ ආපස්සට ඉරයි n එක වදින්නේ නැහැ සාමාන්‍ය ටෙක්ස්ට් එක print එකක මේක විශේෂ දෙයක් පේලියක් වෙන් කරගන්න ඕනේ නම් එහෙම අවස්ථාවක් ඉදිලා තියෙනවා ඒක සටහන් කරගත්තට ගැටලුවක් නැහැ සාමාන්‍ය ටෙක්ස්ට් එක print කරනවට අමතරව ආපස්සට ඉරක් n වලින් පේලි දෙකක් එහෙම නැත්නම් පේලියක් කැඩීම කරන්න පුළුවන්කම තියෙනවා කියලා මේක යොදා ගන්න වෙයි සමහර විට රෙපිටිෂන් එකක් එහෙම නැත්නම් අපි රිපීට් වෙන අවස්ථාවක් එක්කලා ප්‍රෝග්‍රෑම් එකක් ලියන තැනකදී පල්ලෙහාට මුද්‍රණයක් කරගන්න ඕන වුණොත් ඔයාට මේක නැතුව බැරි වෙන්න පුළුවන් අලුත් පේලියකට යා ගන්න. ඒතකොට ඔයාට නිකම්ම පේලියක් විතරක් මුද්‍රණය කරන්න ඕන නම් නව පේලියක් විතරක් මුද්‍රණය කරන්න ඕන නම් මේ විදිහේ මේ කොටස නැති කිසිවක් නැතුව ටෙක්ස්ට් එකක් විදිහට මෙහෙම අවුට්පුට් එකක් දුන්නොත් print එකක් දුන්නොත් එයා පේලියක් වෙන් කරනවා කිසිම ප්‍රතිදානයක් ලබා දෙන්නේ නැතුව. يعني පේලියක් ඉඳ තියෙනවා. ඒතකොට එහෙම යොදා ගන්න වෙන අවස්ථා තියේවි ප්‍රතිදානයේ සැලකිල්ලට ගද්දී. ඒක මතක තියාගන්න. හරි. එහෙමනම් අපි තව පියවරක් ඉස්සරහට යමු නේද? වැඩිද? මේ ටික මතක තියාගන්න පුළුවන් දැන් ගොඩක් ඒවා කළා හැබැයි ඔපරේටර්ස් ටිකක් කතා කළා ඊට පස්සේ සෙට් ලිස්ට් වගේ මූලික දේවල් ටික කතා කළා එහෙම දාන්න පුළුවන් සහ ඒකේ අගයක් ගන්න පුළුවන් කියන එක ඒක මුල් මට්ටමටයි කතා කළේ කමක් නැහැ ඒ ටික ඒ ඇති අපි ඉස්සරහට තව කරමු ඊළඟට ආදානයක් ගන්න හැටි ඉන්පුට් ගැන කතා කළා ඒකේ දෙන විදිහ කතා කළා මේ ඉන්ට් ඉන්පුට් වගේ අවස්ථාවක් ඊට පස්සේ ප්‍රතිදානයක් ලියන හැටි කතා කළා ඒකේ අගයන් කීපයක් එකට ලියන හැටිත් කතා කළා ඒකේ මෙතන මේ
පේලියක් බෙදෙන හැටි කතා කළා. පුතේ මෙන්න මෙහෙම හිකුත් නම් ඕන වෙයි. අපි නිකන් හිතමුකෝ මෙහෙම මම A කියලා එකක් හදනවා cat B කියලා එකක් හදනවා dog. දැන් මම print කළොත් එහෙම AB දෙන්නවා. මෙන්න මේකත් චුට්ටක් මතක තියාගන්න. print එකටම print A B කියන විචාල්‍ය දෙක print කරන්න කිව්වහම මෙයා cat dog කියලා දෙකක් print කරනවා. ඒ දෙක ස්පේස් එකක් එක්කලා තමයි print උනේ. පොඩි gap එකක් එක්කලා print වුණා නේද? දැන් මේ විචාල්‍ය දෙකන්නේ මේවා දෙක මේ string දෙකන්නේ මේ දෙක එකතු කරන්න බෑනේ. නමුත් අපිට එකතු කරලා print කරන්න පුළුවන්. string එකතු කරලා print කරන්න පුළුවන්. A plus B. ඒකෙදි මොකද උනේ? අර පොඩි ස්පේස් එකක් නැතුව ඒ string දෙක එකට එකතු වෙලා print වුණා. හරි. මේකත් මතක තියාගන්න string print කරද්දී අපි කමා එකක් දාලා print කළොත් ඒක දෙකක් විදියට separate print වෙනවා. ස්පේස් එකක් එක්කලා එකතු කිරීමත් සමග print කරොත් string වල විතරයි. නැත්තම් දැන් මේක integer වුණා නම් එකතු වෙන්නේ නැහැ. xy කියන්නේ integer දෙකක් තිබ්බ එහෙම වුණා නම් එකතු වෙලා උත්තරේ එන්නේ. හරි? එහෙම අවස්ථා. වාකුත් ඔන්න පොඩ්ඩක් විශේෂයෙන් මතක තියාගන්න බලන්න. එහෙම ඒවත් ඉදන අවස්ථා දැකලා තියෙනවා පේපර් වල. 38යි 40යි. තව විනාඩි කිහිපයක් තියෙනවා. අපි පොඩි පියවරක් ඉස්සරහට යමු. තව. දැන් උත්සාහ කරන්න අපි බලන්න මේකෙන් එන්නම් මෙතෙන්ට අපි Python වල ෆයිල් එකක් එක්කලා වැඩ කරන්නයි හදන්නේ. දැන් මෙච්චර වෙලා වැඩ කළේ සෙල් එකක කියලා කියන අපි normal එවෙලම execute වෙන විදිහේ වැඩසටහනක තමයි මෙච්චර වෙලා අපි ප්‍රතිදානය ගත්තේ. අපිට පේලි කිහිපයක ක්‍රම ලේඛනයක් ලියන්න අවශ්‍ය නම් ඒ කියන්නේ procedure එකක් යන එකක් ලියන්න ඕනේ කියලා හිතන්න. මේක ලියන්න බෑනේ මේක පේලියක් ගහලා එන්ටර් කරපු ගමන් ඉවර වෙනවනේ. එහෙම නැතුව පේලි කීපයක් ලියන්න ඕනේ. එහෙමනම් ඔයාලා මේ සෙල් එකේ ෆයිල් ගිහිල්ලා new ෆයිල් ගන්න ඕනේ. new ෆයිල් ගත්තාම හම්බ වෙනවා මේ විදිහේ කවුලුවක්. ඒක ස්විච් වෙලා නේද? දොර මේ කවුලුව new ෆයිල් වලින් ගත්තාම එන එක ෆයිල් ගිහලා new ගත්තාම ආවේ මම ආයි පෙන්නන්නම්. ඒක සේව් කළේ නේ. ෆයිල් new ෆයිල්. ආයෙත් මාරු වෙනවද ඔයාලට? හරි. තේරුණා නේද? ෆයිල් ගියා new ෆයිල්. එතකොට මේක අලුත් ෆයිල් එකක් එනවා මේ විදිහට. මේ එන ෆයිල් එක අර විදිහේ අර ඊතල මෙහෙම තිබ්බේව නැහැ. ඒක නිසා නිදහස් ටිකක් හැමදේම නිදහස්ව තියෙන්නේ. මේකේ පේලි කිහිපයක ක්‍රම ලේඛනයක් අපිට ලියා ගන්න පුළුවන් හරිම ලේසියෙන්. හොඳද? ඊට පස්සේ ඒක රන් කරන්නත් පුළුවන් ප්‍රතිදානයක් ගන්නත් ඒ වගේ දෙයකට. දැන් මම මෙහෙම එකක් හදන්නම්. මට ඕනේ උපන් දිනේ අරගෙන වයස ප්‍රතිදානය කරන මම අර කලින් දිව්වා වගේ ප්‍රෝග්‍රෑම් එකක් ටිකක් පිළිවෙලට ලියන්න. එහෙනම් මගේ පළවෙනි විධානය තමයි මට ඕනේ යූසර්ගෙන් යූසර්ට පොඩි මැසේජ් එකක් දෙන්න. මම print කරනවා. print simple pn නේ. print ඒකේ දානවා ටෙක්ස්ට් එකක්. welcome to my age calculator. අකුරු වැරදුනොත් ගණන් ගන්න එපා. welcome to my age calculator කියලා කියනවා. ඊට පස්සේ මම එයාගෙන් ඉල්ලනවා birth year එක. ඒක මම ආදේශ කරගන්නවා by birth year කියන්න මම දැම්මේ. නැත්තම් මට දිගට ගහන්න පුළුවන් bt එතකොට දිග වැඩි වෙන හින්දා මම by කියලා ගන්න මේ birth year එක අරන් තියෙන්නේ. හරි. by සමානයි. එතකොට මට integer එකක් විදිහට ඕන හින්දා මම එකපාරම integer වලට පරිවර්තනය කරලම input එක ඉල්ල ගන්නවා. ඒකෙදි මම user ට කියනවා please enter your birth year. උද්ෘතිය කරලා නෑනේ.
please enter your birthday කියන දෙවෙනි ස්ටේට්මන්ට් එක දානවා කරුණාකරලා ඔයාගේ උපන්දිනය දෙන්න. දැන් මොකද්ද මම මේකේ හදන්න ඕනේ age එක මම ඊළඟට ලියනවා age සමානයි පවතින අවුරුද්ද මේක ගන්න ක්‍රමයක් තියෙනවා. අපි කෝල් කරලා today කියන ෆන්ක්ෂන් එක ගත්තා ඒක මම නමුත් මේ වෙලාවේ ඒක කරන්නේ නැහැ 20යි 21න් කෙලින්ම අඩු කරනවා by එතකොට මගේ ඔන්න හැදෙනවා age එක පැහැදිලිනේ සරලයි. age එක හැදෙනවා 20යි 21න් කියන පවතින දැන් මේ අවුරුද්ද විතරයි මේ ප්‍රෝග්‍රෑම් එක වැඩ කරන්නේ හරියට. එහෙම නොවෙන්න හදන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒවා අපි ඇඩ්වාන්ස් ගැන ගමු පස්සේ කාලෙක කරන්න පුළුවන් වුණා. ඊළඟට මේ එක මට මුද්‍රණය කරන්න ඕනේ යම්කිසි පිළිවෙලකට. ඕනනම් මට ඩිලේ එකක් දැම්මනේ අපොඩ යූසර්ට පේන්න. ඩිලේ එකක් දෙන්න පුළුවන්. ඒක නම් එච්චරම වැදගත් දෙයක් නෙමෙයි. ඊට පස්සේ අපි අර මැසේජ් එක දෙමු. ඒ කියන්නේ මොකක්ද මේ කොහොමද මේ ප්‍රතිදාන කියන වයස හදලි වෙලා මෙහෙමයි ඔයා මෙච්චරක් මේ වයසයි කියලා කියන්නේ. ඩිලේ එක මට වැරදුනාද මන්ද බලමු. අපිට කම්පයිල් කරලා දෙර එකක් එන්න පුළුවන් සමහරට. ඊළඟට print dear you are කියලා මං කියනවා. ඊට පස්සේ කමා එකක් age I කමා එකක් මොකද තව වර්ගයක් දාන්නේ years old මෙහෙම කරනවා. මෙච්චරයි මගේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන්නේ. දැන් මේක හරිනම් මම මේක රන් කරද්දී එයා ඒක චෙක් කරලා කියනවා මේක කොහේ හරි සේව් කරන්න ඕන නැත්නම් රන් කරන්න බෑ අපිට. අපි කම්පියුටර් එකේ කොහේ හරි තැනක සේව් කළොත් තමයි ඒක අපිට ක්‍රියාත්මක කරන්න දෙන්නේ. ඩෙස්ක්ටොප් එකේම සේව් කරන්න. ඔන්නව මැසේජ් එක welcome to my age calculator please enter your birth year. එයා ඊළඟ විධානයේ කෙලින්ම ස්ටෙප් දෙකම ක්‍රියාත්මක කරලා තියෙනවා නේද? මම birth year එක දෙනවා 2002 මෙයා මේක පේලියෙන් පේලිය යද්දී අර ඩිලේ කියන පේලිය ගාවට ආවම එයා කියනවා ඒ පේලිය පොඩ්ඩක් වැරදි වගේ කියලා නේද? මට ඇත්තට මේක හරියට මතක නෑ. අපි බලමු ඩිලේ එක මොකක්ද මේ කියලා. දැන් මේකද මොකද කියන්නේ මෙයා කියනවා කෙලින්ම ප්‍රතිදානය අරගෙන dear you are 19 years old. ඉතින් අපිට ආදාන කිහිපයක් වුණත් අරගෙන මේක කරන්න පුළුවන්. මට මේ මෙතන පිළිවෙලක් නැහැ වගේ එක පේලියට එන හින්දා සමහර විට එහෙම වුණොත් ඕනනම් කඩන්න පුළුවන් අපිට මේක ප්‍රතිදානය දෙන වෙලාවේදී. මේ ඉන්පුට් එකක දුන්නත් මෙතනදී වුණත් අපි මේකෙන් පස්සේ ඉන්පුට් එක රීඩ් කරද්දී මම කියනවා ඊගාව පේලිය රීඩ් කරන්න කියලා මේක /n කියලා දෙනවා. මොකද ඊගාව පේලියට යනවනේ දැන් නේද? අපි ඒවා දන්නවනේ මේ විදිහ ඉගෙනගෙන. ඊළඟට මට හිතෙනවා තව මෙයාගේ නමත් ගන්න ඕනේ කියලා. එහෙම වුණොත් එහෙම ටිකක් ලස්සනට ප්‍රතිදානය දෙන්න පුළුවන් නේ. අපි ආදාන දෙකක් අරගමු ඉස්සෙල්ලා නමත් අරගමු. එහෙනම් name කියලාම දෙන්නම් මම name සමානයි. අපි එතකොට අවශ්‍ය නැහැ මේ int කරන්න. මොකද string එකක්මනේ ගන්නෙ. please enter your name කියලා දෙමු අපි ඉතින්ට නේද? please enter your name. name. දැන් ඒකෙදී අපිට ඕන උනේ නැහැ int එකකට හරවන්න. දැන් මට මෙතනදී කිව්ව හැකි dear කියන කතාවක් අවශ්‍ය නැහැ.
name comma name කියන අර කලින් ඉල්ලගත්ත අගය නේ දැන් මේක run කරනවා එතකොට එනවා program එක welcome please enter your name දැන් අහන්නේ නම enter කරන්න කියලා කෙලින්ම එතකොට නම දානවා අපි මේක ඉන්නේ කවුද අපි ඉන්නේ කෙනෙක් දාමු දැම්ම birthday එක දාන්න කියලා කියනවා අපි birthday එකකුත් දානවා එතකොට output එක දෙනවා දැන් මේකේ අවස්ථා දෙකක් එතකොට මේක අපි කියන්නේ normal sequence එකක් කියන්නේ නේද සරල අනුක්‍රමණයක් තියෙන්නේ සාමාන්‍ය ආදාන කීපයක් ගත්තා අරගෙන ඒක සකස් කළා යම් ප්‍රතිදානයක් නිර්මාණය කරලා දෙනවා එළියට ඔය මට්ටමට වෙනකම් සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් එකක් ලියා ගන්න දැන් අපිට උත්සාහ කරන්න පුළුවන් අපි දන්නේ ඒවා ඇති. එහෙමනම් අපි එක ඇක්ටිවිටි එකක් විදිහට උත්සාහ කරමු. හරි අහලා තියෙනවා මේ Python වල කමෙන්ට්ස් ලියන්නේ ලකුණු දාලාද කියලා. ඔව් මම මේක කමෙන්ට් කළා. මොකද මට මේක මේ ක්‍රියාත්මක නොවන පේලියක් බවට පත් කරගන්න ඕන වුණා. ඒක එක්සිකියුට් වුණොත් වැරද්දක් තිබ්බ හින්දා අපි මොන හරි විස්තරයක් දානවා නම් දැන් මේක මොකක්ද මේ කරලා තියෙන්නේ කියලා කියන්න ඕන නම් ඔයාට එහෙම කරන්න පුළුවන්. මොකද මේ ප්‍රෝග්‍රෑම් ලියද්දි ගොඩක් අය මේ බලනවානේ. calculate age. ඔය වගේ තව කෙනෙක් මේ කෝඩ් එක කියවුවොත් එහෙම එයාට තේරෙන්න නිසා තමයි අපි කමෙන්ට් එකතු කරන්නේ නේද ප්‍රෝග්‍රෑම් එකක. ඒව එක්සිකියුට් වෙන්නේ නැහැ. ඒව හානියක් නැහැ ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක වෙන්න මේ. ඒ වගේ. අපි ඊගාවට මෙතනින් අපි අද කොටසේ කියන්නේ මේ වෙනකන් කතා කරපු කොටස ඇති අදට ඇති නැත්නම් ඒක ගොඩාක් ගියාම තේරුමක් නැතු වෙනවා. ඉතින් ඔයාලා normal sequence එකක් තියෙන. ඒ කියන්නේ සරල අනුක්‍රමණයක් විතරක් දකින්න තියෙන ප්‍රෝග්‍රෑම් කිහිපයක් හදන්න. හදලා ඔයාලා ටීචර්ට එවන්න මට එවන්න. අපේ අය අනිත් අය එහෙම කරන්න. මේකෙදී මම මේ වගේ ඒවා ටිකක් දෙන්නේ. හරි. බිල් එකක් හදන්න තියෙන එකක්. දැන් මට ඒකේ මේක දෙන්නේ නැහැ. හැබැයි ෆ්ලෝ chart එක නතු කියන්න බෑ එකපාරනේ. අපි බිල් එකක් හදද්දී මගේ ස්ක්‍රීන් එක නැතුව ගිහලා තියෙන white board එක පෙන්වන්නේ. ඒකෙදි සාමාන්‍යයෙන් අපි මේ points ගාන calculate කරනවා. ඒ කියන්නේ light bill නම් හිතන්න points ගාන calculate කරනවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ ඒකට tax එකතු කරනවා. ඊට පස්සේ ඒකට තව මොනවා හරි additional තියෙනවා නම් service charge එකතු කරනවා. මේ ටික ඔක්කොම අරගත්තට පස්සේ අන්තිම ප්‍රතිදානය හම්බෙන විදිහේ ප්‍රෝග්‍රෑම් එක Python වලින් දැන් ලියා ගන්න පුළුවන්. හොඳද? මම අද දවසේ දැන් මෙතන ඉන්න අයට සමහරට එතනින් ඇඩ්වාන්ස් ඒවා ලියන්න පුළුවන් ඇති if එහෙම පාවිච්චි කරලා මේ තරම් වේගෙන් කළොත් අපිට දවස් 3කින් විතර වගේ ඉවර කරන්න පුළුවන්. අවුරුදු මේ මම ක්ලාස් එකේ ඉන්නේ නා. පිටෙන් ගන්නද? ක්ලාස් එකේ ඉන්න පොඩ්ඩක්. පිටෙන් ගන්න ඈ. විනාඩි 10. දැන් අපි පොඩ්ඩක් ගැටලු මොන හරි තියෙනවා නම් සාකච්ඡා කරලා අපි අද දවසට නවත්තමු. ඔයාලා උත්සාහ කරන්න ෆයිල් එකක් අරන් ලියන්න. මම අද තව එකපාරක් විතරක් පෙන්නන්නම් ඕන නම් මෙතන ෆයිල් ගියා. new ෆයිල් එකක් අරන් මේ විදිහ අපි කතා කරපු හැම එකක්ම සරලව නිදහසේ ලියන්න. ඔයාලට ලයිව්ස් තෝරන ලයිව්ස් දැම්ම හැකි ඕනම දෙයක් කර හැකි. නේද? අරකේ අපි පේලි එකපාර කියන්නේ පේලියෙන් පේලි එක්සිකියුට් කරපුවා. මේක එහෙම නැහැ. එකපාර ලියලා නමුත් එක්සිකියුට් වෙද්දී පේලියෙන් පේලි තමයි ක්‍රියාත්මක වෙන්නේ. එකපාර ප්‍රෝග්‍රෑම් එකක් විදිහට ලියන්න පුළුවන්. එතකොට අපිට ඊගව දවසේ එහෙනම් if එක සහ තවත් ඒවා මොනවා හරි කතා කරන්න සමහර විට පුළුවන් ඒ ඔයාලගේ දක්ෂතාවය මත. ඊළඟට repetition කතා කරාම මූලික මට්ටමේ ටික ඇති. ඊළඟට අපිට යන්න පුළුවන් මේ papers දෙකක් තුනක් කතා කරලා බලන්න. හරි. දැන් ඉතින් අද මම දිගටම කළේ ඔයාලට තව Python videos එහෙම ඕන තරම් ඉන්ටර්නෙට් එකේ හොයාගත්ත හැකිනේ. ඒවත් බලලා තව ටිකක් දැනුම දියුණු කරගෙන ෆෝලෝ අප් එකත් අපි කරමු අනිවාර්යෙන්. ෆෝලෝ අප් එක කරමු. ඒක ගොඩක් ඒවා තියෙනවා කතා කරන්න. තව ටිකක් ඔයාලත් මේ දැන් මේ මුල ටික අහු වුණානේ සමහර අයට අහු වෙලා තිබුණ නැති අයට අනිත් අයට එකම වෙන්නේ නැති. මගේ සමහර ළමයි නෑ වුණත් නේද? එතකොට
ඒක පොඩ්ඩක් හොඳට බිල්ඩ් අප් කරගෙන දැනගෙන ඉගෙනගෙන මතක් කරගෙන ඊට පස්සේ අපි මේ යමු නේද එවැනි පියවරට යමු ඊළඟට සම්පූර්ණ මේ පේපර් එකේ අපි තිබ්බ පේපර් එකේ තිබ්බ ගානකට කෙලින්ම එන්න බලමු පාස් පේපර්ස් වල මේකේ මේ සමහර මේකේ මේ පේපර් එකේ පොඩි ගැටලුවක් තියෙනවා අගමුල හොයාගන්න බෑ ඔයාලට පේපර්ස් ඇතිනේ නේද හැමතැනම දැන් තියෙනවනේ ඉන්ටර්නෙට් එකේ පේපර් අලුත් අවුරු මේ කියන්නේ මෑත කාලේ නොති බේව තිබ්බනවා හොඳයි මම 2019 තමයි ආරම්භ තියෙන්නේ හරි එහෙනම් මිස් මේ මට නවත්තන්න වෙනවා මේ හරි සර් චතුර සර් එනම් ගොඩාක් ස්තුතියි මැඩම් ඉන්නවා අපි පොඩ්ඩක් කතා කරන්න ඕනේ කිව්වා මැඩම් ඔව් සර් ඔව් මම චුට්ටක් කතා කරන්නම් අද දවසේ අපට ICT විෂය සම්බන්ධයෙන් ඒ වගේම Python විෂය සම්බන්ධයෙන් අපේ දරුවන්ගේ දැනුම පෝෂණය කරන්න දැනුවත් කරන්න අපත් එක්ක සම්බන්ධ වුණු මිනුවන්ගොඩ අධ්‍යාපන කාර්යාලයේ ගුරු උපදේශකතුමෙක් වන ඒ වගේම CWW කණ්ඩංකර මහාවිද්‍යාලයේ ගුරු බවත් එක්කන චතුර කුලතිලක මහතාට මම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා විදුහල්පතිතුමියෙන්. ඒ වගේම මම මේ පාඩම ආරම්භයේදී සම්බන්ධ වුණා. කාලගුණික බාධා ගොඩක් තිබුණා. ඒත් ඊටමත් නිර්වෝල්ව පැහැදිලිව අපේ දරුවෝ දැනුවත් කරන්න තිබොම ඒ වගේම මේ මම මේ අවස්ථාවේදී මතක් කරන්න ඕන අප විද්‍යාලයේ දිල්හානි ගුරුතුමිය එතුමිය දරුවන්ගේ අවශ්‍යතාවයන් බලලා ඒ අවශ්‍යතාවයන් මත ඉගෙනීම් කටයුතු සිදු කරන්න ඇය බොහොම මහන්සි වෙනවා බොහොම ස්තුතියි ඒ වගේම මම පුංචි වචනයක් කියනවා අපේ දරුවන්ට මම බැලුවා 13 ශ්‍රේණියේ දරුවන් සහ 12 ශ්‍රේණියේ දරුවන් කිහිප දෙනෙක් සම්බන්ධව ළමයි 40ක් විතර හිටියා. ඇත්තම සාර්ථකයි. අද දවසේ මේ කාලගුණික ගැටලු තිබුණා වුණත් දරුවෝ සම්බන්ධ වුණා. ඉතින් දරුවනේ මම පුංචි දෙයක් කියන්න ඕන. ඔයාලා ඔක්කොම දන්නවා අපේ පාසල ජාතික පාසලක් බවට පත් වුණා නොබුදිනේ. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ ඒ ජාතික පාසලක් බවට පත් වෙන්න නම් ඔයාලගේ විශේෂ්ඨ ප්‍රතිඵලත් ඒ සමග සම්බන්ධ වෙන්න ඕන. 13 ශ්‍රේණියේ දරුවෝ විශේෂයෙන් තව ටික කලකින් විභාගෙතියේ. ඉතින් අපට විශිෂ්ට ප්‍රතිඵල ඔබෙන් අපේක්ෂා කරනවා. ඔබේ ඉලක්කයන් නිතින්ම සිහිපත් කරන්න. මේක බැරෑරුම් අවස්ථාවක් මම දන්නවා. අපිට පේන්නේ නැති අභියෝගයක් එක තමයි අපිට සටන් කරන්න වෙන්නේ වෛරස් එකක් එක්ක. ඉතින් ඔබ නිරන්තරයෙන්ම ඔබේ ඉලක්කයන් වෙත පිය නගන්න උත්සාහ කරන්න නිරන්තරයෙන්ම අපි ඔබ සමග ඉන්නවා. ඔබේ ගැටලු අපට කියන්න. ඉතින් චතුර සර් බොහොමත්ම ස්තුතියි. ඉදිරියටත් ඔබතුමාගේ මේ සත්කාරය අපි ගෞරවයෙන් බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි. තෙරුවන් සරණයි හැමදෙනාටම. හොඳයි තෙරුවන් සරණයි. අපි තව එකක් හරි දෙකක් හරි කරමු. ඉවර කරමු මේ කොහොම හරි. හරි සර්. Thank you very much. හෝම්වර්ක් අහලා තිබ්බ පුතේ මම ඔයාලගේ ටීචර් හා එවන්නම්. මට දැන් ආයි ඉස්කෝල ලෙසන් එකක් තියෙන නිසා මම කට් කරනවා මේක. හරි හැමෝටම එනවා. සුබ අනාගතයක්.